මේ ආර්ථික වර්ධනය සහ සංවර්ධනය සම්පූර්ණම කම්ප්ලීට් නෝට් එකක් ඕගොල්ලන්ට හම්බෙලා තියෙන්නේ. මම දන්න සාමාන්‍යයෙන් ඒක තුළ මට විස්තර කිරීමක් පමණයි තියෙන්නේ. ඒකට මේ ළමයි අවධානය සාමාන්‍යයෙන් සමහරක් ළමයිගේ පිට යන්න පුළුවන්. නමුත් මම ඔබගෙන් යම් ඉල්ලීමක් කරනවා. ඒ තමයි පුළුවන් තරම් මේ කොටස් ඔළුවට දාගන්න. තේරුණාද? මේ කොටස් පාඩම් කරන්න දෙන්නේ සංවර්ධනය පාඩම සම්පූර්ණයෙන්ම පාඩම් කරන්න දෙන්නේ. ඒ කොටස අනිවාර්යයෙන්ම ඔබගේ මනසට දාගන්න මෙන්න මේකයි මේක කියන්නේ කියලා. තේරුණාද? ඒ කියන්නේ කටපාඩම් කරන එක නෙවෙයි මම ඔබට කියන්නේ. අර්ථය ඔබට ඔළුවට දාගන්න කියලා. හරි. එහෙනම් ගිය සතියේ අපි කරපු ටික චුට්ටක් මතක් කරමින් ඉස්සරහට ඇදිලා යමු. හොඳයි. මතක තියාගන්න. ගිය සතියේ තුල අපි කතා කරේ ආර්ථික වෘද්ධිය කියන්නේ මොකක්ද කියලා. මොකද පුතේ ආර්ථික වෘද්ධිය කියන්නේ? කාලයත් සමග මූර්ත දල දේශීය හෝ ජාතික නිෂ්පාදනයේ අඛණ්ඩව වර්ධනය වෙනවා නම් ඒ රට ආර්ථික වෘද්ධියක් කියලා හඳුනගත්තා. නේද? ආර්ථික වෘද්ධිය කියලා කියන්නේ භාණ්ඩ හා සේවා ප්‍රමාණය වැඩිවීම වගේ ප්‍රමාණාත්මක වැඩිවීමක් කියලා අපි කිව්වා. නේද? නිෂ්පාදන සම්පත් ටික වැඩිවීම වගේ ප්‍රමාණවත් සාධක ටිකක් කිව්වා. පුතා ආර්ථික වෘද්ධිය හැම වෙලාවෙම අපේ ඇස් වලට පේනවා. ඇහැට පේනවා, කනට ඇහෙනවා නේද? ආර්ථික වෘද්ධිය. ඒ කියන්නේ මේක ප්‍රමාණාත්මක බලපෑමක්. නේද? මොන බලපෑමක්ද මේක? ප්‍රමාණාත්මක බලපෑමක්. එහෙනම් ආර්ථික වෘද්ධිය කියන්නේ ඇහැට පේන දෙයක්. ප්‍රමාණාත්මක බලපෑමක්. තේරුණාද? නමුත් අපි ආර්ථික වෘද්ධිය මරපු ආකාර කිහිපයක් තිබ්බා. ඔබට මතක නම් පළවෙනි එක ආර්ථික වෘද්ධිය අපේ නිෂ්පාදන හැකියාව මායිම් වක්‍රයක් පෙන්වන්න පුළුවන් කිව්වා. නේද? 2010 2020 ඔය වගේ නිෂ්පාදන හැකියාව මායිම් වක්‍රය දකුණතට විතැන් කිරීමෙන් නේද අපිට පුළුවන් ප්‍රාග්ධන භාණ්ඩ පරිභෝජන භාණ්ඩ නේද ඔය ආකාරයෙන් නිෂ්පාදන හැකියාව මායිම් වක්‍රය දකුණතට විතැන් කිරීම මගිනුත් පුතා අපිට ආර්ථික වෘද්ධිය පෙන්වන්න පුළුවන් කියලා කිව්වා. නේද? ආර්ථික වෘද්ධිය පෙන්වන්න පුළුවන් කියලා කිව්වා. ඔබට මතක නැහැ. නිෂ්පාදන හැකියාව මායිම් වක්‍රය දකුණට විතැන් කළා ආර්ථික වෘද්ධිය පෙන්වන්න පුළුවන් කියලා කිව්වා. මේකෙදි කියන්නේ පුතා කාලයත් එක්ක මූර්ත දල දේශීය හෝ ජාතික නිෂ්පාදනයේ අඛණ්ඩව ඉහළ යාම. එහෙනම් මේක ප්‍රමාණාත්මක වැඩිවීමක්, ගුණාත්මක වැඩිවීමක් නෙවෙයි. ප්‍රමාණාත්මක වැඩිවීමක්. ගහලා මරලා හරි වැඩ ගන්න එක. නේද? කොහොම හරි කමන්නේ වැඩ කරන්නයි ඕනේ. ප්‍රමාණාත්මක වැඩිවීමක්. ගෙදර S2 කට පේන දේ. නමුත් මේකේ ගුණාත්මක පැතිකඩ බලන්නේ නෑ පුතා. මෙන්න ගුණාත්මක පැතිකඩ බලන තැන එනවා. ඒ තමයි ආර්ථික සංවර්ධනය. නේද? ආර්ථික සංවර්ධනය නැත්නම් ආර්ථික වර්ධනය කියලා ඉස්සෙල්ලා හඳුනාගත්තා. ඉස්සෙල්ලා පුතා මේ සිලබස් එකට ඉස්සෙල්ලා දීප කලින් සිලබස් එකේදී ආර්ථික වර්ධනය ආර්ථික වෘද්ධිය කියන්නේ දෙකක්. නමුත් දැන් එක පැතිකඩකට ලොක් වෙලා තියෙනවා. නමුත් ආර්ථික සංවර්ධනය කියලා අලුත් කොටසක් ඇවිල්ලා තියෙනවා. මේ වචනය ඇතුලේ හරි අමුතු වචනය මේක. මේක ඇතුලේ තියෙනවා පුතා හරි සංවර්ධනය. හරි අමුතු හැඟීමක්. මේ සංවර්ධනය කියන වචනය හොඳින් අවබෝධයෙන් අහගන්න. සංවර්ධනය කියන වචනය තුල තියෙන පුතා ප්‍රමාණාත්මක වැඩිවීම විතරක් නෙවෙයි. ඒ කියන්නේ S2කට පේන වැඩිවීම විතරක් නෙවෙයි. මේක ඇතුලේ පුතා ගුණාත්මක වැඩිවීමක් තියෙනවා. ගුණාත්මක වැඩිවීම. මනසේ වැඩිවීම. තේරුණාද? එහෙනම් මේ ප්‍රමාණාත්මක සාධකයක් විතරක් නෙවෙයි පුතා මේක ගුණාත්මක සාධකයක්. ආර්ථික සංවර්ධනය කියලා කියන්නේ ගුණාත්මක සාධකයක්. මේක ප්‍රමාණාත්මක සාධකයක් නෙවෙයි පුතා. තේරුණාද? එහෙනම් ආර්ථික සංවර්ධනය කියලා කියන්නේ ආර්ථික වර්ධනයට එහා ගිය ප්‍රකාශයක්. ආර්ථික වර්ධනයේදී පේන්නේ පුතා මේ බලන්න. වර්ධනය තුල පේන්නේ ආර්ථික වර්ධනය තුල පේන්නේ මෙන්න මේ ගෝලය ලොකු වෙන එක විතරයි. තේරුණාද? මේ ගෝලය ලොකු වෙන එක විතරයි. නමුත් ආර්ථික සංවර්ධනය තුල පුතා ඒක නෙවෙයි. මේ ඇතුලේ ප්‍රමාණාත්මක බලපෑම මේ ගෝලේ ලොකු වුණාට වැඩක් නැහැ දුප්පත්තු වැඩි නම් මිනිස්සු බඩගින්න ඉන්නවා නම් මිනිමරුම් වැඩි නම් දූෂණ වැඩි නම් වංචා වැඩි නම් පුතා මේ ගෝලේ කොච්චර ලොකු වුණත් වැඩක් නැහැ මිනිහෙක් මරලා මිනිහෙක් පාගලා තව එකෙක් උඩට යනවා නම් මේ ගෝලේ කොච්චර ලොකු වුණත් වැඩක් නැහැ ආර්ථිකය කොච්චර වර්ධනය වුණත් වැඩක් නැහැ කාව හරි තාලලා පොඩි කරලා Taman කොහොම හරි යනවා නම් අඩුම ගානේ රටකේ ධනපති පන්තිය නිර්ධන පන්තිය කියලා දෙකක් බිහි වෙලා තියෙනවා නම් මේ කෙහෙල් මල් ආර්ථික වෘද්ධියකින් වැඩක් නැහැ පුතා ආර්ථික වෘද්ධිය කියලා කියන එකට වඩා හරි හොඳ පිරිසිදු වචනයක් තමයි පුතා ආර්ථික සංවර්ධනය කියලා කියන්නේ. ආර්ථික සංවර්ධනය කියලා කියන්නේ බ්‍රහ්මාන්‍ය ප්‍රපංචයක්. ඒ කියන්නේ විවිධ භාවයකින් තොරව වටෙන් එකතු වෙච්ච එකතු වීමක්. බහුමාන ප්‍රපංචයක් පුතා.
ආර්ථික සංවර්ධනය කියලා කියන්නේ ආර්ථික වෘද්ධියට නැත්නම් ආර්ථික වර්ධනයට එහා ගිය ආර්ථික වෘද්ධිය වර්ධනයට එහා ගිය මානුෂීය පැතිකඩක්. තේරෙනවද? මේක වෙන්න ඕනේ පුතා. ආර්ථිකය වෘද්ධිමත් වෙන්න ඕනේ. ආර්ථිකය ලොකු වෙන්න ඕනේ. හැබැයි සංවර්ධනය කියන්නේ මිනිසුන්ගේ දුකී බව ඒ දේවල් අඩු වෙන්න ඕනේ. දුප්පත්කම අඩු වෙන්න ඕනේ. හැමතෙම සාධාරණ ලෙස සම්පත් ටික බෙදලා යන්න ඕනේ. වංචා දූෂණ නැති වෙන්න ඕනේ. ඒ වගේම ආදායම් ව්‍යාප්තිය විෂමතාවය අඩු වෙන්න ඕනේ. අන්න එහෙම රටක පුතා ආර්ථික වෘද්ධියට වඩා ආර්ථික සංවර්ධනය පැහැදිලිවම හොඳයි කියලා අපි විශ්වාස කරනවා. තේරුණාද? එහෙනම් මේක පුතා බහුමාන්‍ය ප්‍රපංචයක්. මේකෙදි යම් යම් ලස්සන සිදුවීම් වෙනවා. කුෂිකාර්මික අංශයේ දායකත්වය අඩු වෙනවා. ඇයි ඒ? මේ බලන්න. ඔබට මම කියන්නම්. මෙන්න කුෂිකාර්මික අංශයේ දායකත්වය අඩු වෙනවා. කුෂිකාර්මික අංශයේ දායකත්වය මම දන්න පේනවා නේද? අංශයේ දායකත්වයේ අඩු වෙනවා. ඇයි ඒ? මිනිස්සු ගොවිකමට කැමති නැති වෙනවා. මේ සංවර්ධනයත් එක්ක වෙන සිදුවීමක්. හොඳේ. කුෂිකාර්මික අංශයේ නේද? පැහැදිලිවම පළවෙනිම වෙන්නේ කුෂිකාර්මික අංශයේ කුෂිකාර්මික අංශයේ තිබ්බ එදා අපේ මුතුන් මිත්තු කරගෙන ආපු 1977 ඉඳන් කරගෙන ආපු සිස්ටම් එක සහලින් සෝන්ප්‍රෝෂිත වෙච්ච කුෂිකාර්මික අංශය බල්ලට වැටෙනවා පුතා. දායකත්වය අඩු වෙනවා. මේ වර්ධනය සමග ඇතිවෙන සංවර්ධනයත් එක්ක සිදුවෙන සිදුවීමක්. ඇයි මේකට හේතුව? හැමෝම මිනිස්සුටයි පොළු දාගෙන යන්න බලනවා. අන්න පුතා එහෙමනම් රට සංවර්ධනය වෙලා නේද? මේකෙදි කියනවා ගොවියෝ වැඩි වෙන්න බෑ. රට සංවර්ධනය වෙන්නත් ඕනේ ගොවියෝ වැඩි වෙන්න බෑ. තේරුණාද? එහෙනම් මේකෙදි දුප්පත්තු වෙන්න බෑ. ඒ කියන්නේ ගොවිකමක ඉන්න පුතාත් ගොවි රාලගේ පුතාත් දොස්තර කෙනෙක් වෙන්න ඕනේ. ගොවි රාලගේ පුතා ඉංජිනේරුවෙක් වෙන්න ඕනේ. අන්න එහෙම රටක් සංවර්ධනයයි. නේද? එතකොට ඉබේම පුතා ආර්ථික සංවර්ධනය වෙනකොට කුෂිකාර්මික අංශයේ දායකත්වය මොකද වෙන්නේ? පහළ වැටෙනවා. මම කිව්ව එක තේරෙනවද? එහෙනම් කුෂිකාර්මික අංශයේ දායකත්වය පහළ වැටෙනකොට කාර්මික අංශයේ දායකත්වය මොකද වෙන්නේ? ඉහළ යනවා. ඒ වගේම ඊට එහා ගිහිලා බැංකු රක්ෂණ ප්‍රවාහන sannivedana කියන තාක්ෂණික අංශ නැත්තම් සේවා අංශයේ දායකත්වයේ ඉතා විශාල ලෙස ඉහළ යනවා. එහෙනම් පුතා මේ ආර්ථික සංවර්ධනයත් එක්ක සිදුවන සිදුවීමක් තමයි කුෂිකාර්මික අංශයේ දායකත්වය අඩු වෙලා කාර්මික අංශයේ දායකත්වය මොකද වෙන්නේ? වැඩි වෙනවා. වගේම සේවා අංශයේ දායකත්වයත් මොකද වෙන්නේ පුතා? ඉතා විශාල වශයෙන් වැඩි වෙනවා. එහෙනම් මෙන්න මේ සිදුවීමේදී අපේ අපනයන ව්‍යුහයට යම් බලපෑමක් වෙනවා. මතකද එදා අපි අපනයන විදියට යවුවේ හාල්, පුරක්කම්, තල, මෙනේරි, මුං ඒ වගේ දේවල්. කුෂිකාර්මික අපනයන. නමුත් පුතා වර්තමානයේ ආර්ථික වර්ධනයත් එක්ක ආර්ථිකයේ සංවර්ධනය වෙනකොට අපි යවන්නේ මොනවද වැඩිපුර? ඒගොල්ලොන්ගෙන් පාර්ට්ස් ගෙනල්ලා මෙහෙ සෙට් කරලා ඒගොල්ලොන්ට යවනවා. එහෙනම් මොනවද වැඩිපුරම අපි ඇඟලුම් ක්ෂේත්‍රයට ගිහිල්ලා දෙන්නේ? එහෙනම් මතක තියාගන්න ආර්ථික වර්ධනයට එහා ගිය සංවර්ධනය තුල දකින්නවා ඊළඟට අපනයන ව්‍යුහය. මොන ව්‍යුහයද? අපනයන ව්‍යුහය. එහෙනම් අපනයන ව්‍යුහය පුතා අපනයන ව්‍යුහය තුල වැඩිපුර අපනයනය කරන්නේ මොනවද? ඇඟලුම්. ඉස්සෙල්ලා අපනයනය කරේ සහල් නේද? කුෂිකාර්මික අපනයන. නමුත් දැන් කාර්මික අපනයන බවට පරිවර්තනය වෙලා ඇඟලුම් වගේ නේද? එහෙනම් මෙන්න මේ දෙක අනිවාර්යයෙන්ම හට ගන්නවා. ඊට අමතරව අපි තව පොඩ්ඩක් එහාට ගිහිල්ලා කතා කරමු. හරි. ඊට පොඩ්ඩක් එහාට ගිහිල්ලා කතා කරමු. තව දුරටත් තියෙනවා. වෙළඳපළවල් නවීකරණය කරනවා. ඉස්සර අතින් කරපු දේවල් වෙනුවට දැන් යන්ත්‍ර සූත්‍ර බිහි වෙනවා. නවීකරණය වෙනවා. වෙළඳපළවල් සංකීර්ණ වෙනවා. ගෝලීකරණයත් එක්ක නව තාක්ෂණයේ ගලාගෙන එනවා නේද? දැන් රටේ අපේ මාමා යතු කැටින් දැන් ගාන්නේ නෑ පුතා. ඒකට මැෂින් එකක් හොයා ගන්නවා නේද? මැෂින් එකෙන් ගාන්නේ නේද? මතක තියාගන්න. එහෙනම් නවීකරණය, නව නිෂ්පාදන බිහි වෙනවා ලෝකයේ තුල. ලෝකයේ තුල නවීකරණයක් සිද්ධ වෙනවා පුතා. එහෙනම් මතක තියාගන්න මේ සංවර්ධනයත් එක්ක ආර්ථික වෘද්ධියට එහා ගිය සංකල්පයක් බිහි වෙනවා නේද? එහෙනම් මේ සංකල්පය තුල වෙන්නේ ප්‍රධාන වශයෙන් මෙන්න මේ දෙක වෙනවා. කුෂිකාර්මික අංශයේ දායකත්වය අඩු වෙනවා. ඒ වගේමයි අපනයන ව්‍යුහයේ පුතා ඇඟලුම් වංශයට ඉතාමත් දැඩි ඉතාමත් විශාල බලපෑමක් ඇති කරනවා. ඒ කියන්නේ ඇඟලුම් වැඩිපුර අපනයනය කරනවා. කුෂිකාර්මික අපනයන පල්ලෙහාට වැටෙනවා. එහෙනම් මෙන්න මේ බහුමාන්‍ය ප්‍රපංචය ගැන තමයි පුතා අපි ඉස්සරහට කතා කරන්නේ. එහෙනම් ආර්ථික වෘද්ධිය කියලා කියන්නේ ප්‍රමාණාත්මක වැඩිවීමක්. ඇහැට පේන අතින් අල්ලන්න පුළුවන් වැඩිවීමක්. ආර්ථික සංවර්ධනය කියන්නේ පුතා එහෙම දෙයක් නෙවෙයි. ආර්ථික සංවර්ධනය කියලා කියන්නේ
ඒ දේවල් එක්ක මෙන්න මේ පැතිකඩවල් විහිදෙන්න ඕනේ. නවීන තාක්ෂණය ගලාගෙන එන්න ඕනේ. නව යන්ත්‍ර සූත්‍රය එන්න ඕනේ. ගෝලීකරණයත් එක්ක ඒකේ තියෙන වාසිය අන්තර්ගත කරගන්න ඕනේ. ඒ වගේම තවදුරටත් එහාට ගිහලා කෘෂිකාර්මිකාංශයේ භාණ්ඩ හා සේවා වලට තියෙන සැපයීම පොඩ්ඩක් අඩු වෙලා සේවා අංශයේ තියෙන රස්සාවල් ටිකත් වැඩි වෙන්න ඕනේ පුතා. සේවා නියුක්තියේදී ඔබ දන්නවද වැඩිපුරම රටේ මේ ආර්ථික සංවර්ධනයත් එක්ක සේවා නියුක්ත ව්‍යුහය ගත්තාම වැඩිපුරම තියෙන්නේ පුතා සේවා අංශයේ රැකියාව. සේවා අංශයේ රැකියාව. එහෙනම් මේක කෘෂිකාර්මික අංශයේ ඉඳලා නේද? ගොවිතැනේ ඉඳලා ගොවියගේ ඉඳලා පුතා සේවා අංශයට ගලාගෙන ආවා. එහෙනම් මේ වැඩිපුරම තියෙන්නේ මොකේ රස්සාවල්ද? සේවා අංශයේ රස්සාවල්. එහෙනම් මතක තියාගන්න කෘෂිකාර්මික අංශයේ ඉඳලා සේවා අංශයට රැකියාව පුතා පුළුල් වීමක් සිද්ධ වුණා. එහෙනම් මේක තමයි පුතා ආර්ථික වර්ධනය වුණු සංවර්ධනය වුණු රටක දක්නට තියෙන දේවල්. එහෙනම් ආර්ථික වර්ධනය වෘද්ධිය කියලා කියන්නේ ඇහැට පේන ලොකු දේවල් වෙනස් වීම. හැබැයි සංවර්ධනය කියන්නේ බහුමාන්‍ය ප්‍රපංචයක් පුතා. ඒකෙදි වෙන්න ඕනේ මිනිසුන්ගේ ජීවන තත්ත්වයක් ඉහළ යන්න ඕනේ. ඒ වගේම මෙන්න මේ කියන පැතිකඩවල් කෘෂිකාර්මික අංශයේ දායකත්වය අඩු වෙන්න ඕනේ. අපනයන ව්‍යුහය වෙනස් වෙන්න ඕනේ. සේවානියුක්ත ව්‍යුහය වෙනස් වෙන්න ඕනේ. නවීකරණය වෙන්න ඕනේ. නව යන්ත්‍ර සූත්‍ර බිහි වෙන්න ඕනේ. ගෝලීකරණයේ වාසිය ලබා ගන්න ඕනේ. මේ තුලින් පුතා රටක් සංවර්ධනය වෙනවා කියන එක අපි ඉගෙන ගන්න ඕනේ. තේරුණාද? එතකොට මේක රට ලොකු වුණාට ආර්ථික වෘද්ධියක් වුණාට ආර්ථික සංවර්ධනයක් වෙන්නේ නැහැ. තේරුණාද? ආර්ථික සංවර්ධනය වෙන්න රට ලොකු වෙනවත් එක්කම මෙහන් ඔබ කෘෂිකාර්මික අංශයේ එහෙම මිනිස්සු ටික ඉඳලා සල්ලි තියෙන ධනවත්තු විතරක් බිල්ඩින් ගහගෙන රට ලොකු කරා කියලා, නව ව්‍යාපාර ආරම්භ කරා කියලා, නව අධිවේගී මාර්ග ගුවන් තොටුපළවල් නැව් බහලන නැව් තොටුපළවල් හැදුවා කියලා රටක් ආර්ථික වෘද්ධියක් මිසක් පුතා ආර්ථික සංවර්ධනයක් වෙන්නේ නැහැ. හැම මිනිස්සයටම මේකේ ප්‍රතිලාභ ගලාගෙන යන්න ඕනේ. නේද? ඒක අපි ඉස්සරහට ඉගෙන ගන්නවා. මානව හිතාර්ශී සංවර්ධනයක් කියලා. මිනිස්සුන්ට හිතකර සංවර්ධනයක් කියලා. එහෙනම් මෙන්න මේ කොටස පුතා විභාගෙදී ඔබ අනිවාර්යෙන් බලන්න. එහෙනම් ආර්ථික වර්ධනය සහ සංවර්ධනය අතර වෙනසක් තියෙනවා. දැන් ඔබ තර්කානුකූල වෙන්න. සංවර්ධනය කියලා කියන්නේ වර්ධනයට එහා ගිය පැතිකඩක්. සංවර්ධනයේදී වෙන්නේ මිනිස්සුන්ගේ මොන පැතිකඩ වැඩි වෙන එකද? මොන පැතිකඩද? භෞතික පැතිකඩ. පේන තියෙන පැතිකඩ වගේම මානසික පැතිකඩ වගේම සංවර්ධනයේ තුල වෙන්නේ පුතා භෞතික පැතිකඩ. මේකෙදි වෙන්නේ මොකද්ද? තියෙන භාණ්ඩ හා සේවා ටික වැඩි වීමනේ. ඒකම මේකේ සිදුවිය යුතු භෞතික පැතිකඩ මෙන්න ඊට එහා ගිහිල්ලා ප්‍රමාණාත්මක හා ගුණාත්මක කියන දෙකම සිද්ධ වෙනවා. මේ සංවර්ධනය තුල තියෙන පුතා ප්‍රමාණාත්මක සාධක වර්ධනය තුල තියෙන පුතා ප්‍රමාණාත්මක සාධක විතරයි. ප්‍රමාණාත්මක සාධක විතරයි. මේක ප්‍රමාණාත්මක මේ වචන දෙක දැම්මත් අකුණු දෙනවා. ප්‍රමාණාත්මක හා ගුණාත්මක සාධක කියන දෙකම තියෙනවා මේක ඇතුළේ. ගුණාත්මක සාධක. එහෙනම් පුතා මේක ප්‍රමාණාත්මක සාධකයක්. මේක ප්‍රමාණාත්මක සහ ගුණාත්මක කියන සාධක දෙකම මේක තුල අන්තර්ගත වෙනවා. එහෙනම් මතක තියාගන්න ආර්ථික වර්ධනයේ තින්නේ පේන්න තියෙන දේවල් ප්‍රමාණාත්මක සාධක. හැබැයි ආර්ථික සංවර්ධනයේ තියෙන්නේ ප්‍රමාණාත්මක සහ ගුණාත්මක සාධක. නේද? අපි ටියුට් එක බලමු. එහෙනම් ආර්ථික සංවර්ධනය කියන්නේ අපිට ලියන්න තියෙනවා. ලියන්න ආර්ථික සංවර්ධනය යනු ආර්ථික සංවර්ධනය යනු ආර්ථික සංවර්ධනය යනු පරිණාමන ක්‍රියාවලියකි. පරිණාමන ක්‍රියාවලිය පරිණාමය වෙන ක්‍රියාවලියකි. මේදී ප්‍රමාණාත්මක සහ ගුණාත්මක යන පැතිකඩ මේදී ප්‍රමාණාත්මක හා ගුණාත්මක යන පැතිකඩ දෙකෙහිම වෙනස්කම් ඇතුළත් වේ.
දෙකෙහිම වෙනස්කම් ඇතුළත් වේ. එතනම ලියන්න. ආර්ථික වෘද්ධිය තුල බලනුවේ ආර්ථික වෘද්ධිය තුල සලකා බලනුවේ පොඩක් ඉඩ මදි අපි උනට මේ සම්පූර්ණ කරුණු ලියා ගමු. ආර්ථික වෘද්ධිය තුල නැත්නම් ආර්ථික වර්ධනය තුල බලනුවේ ප්‍රමාණාත්මක පැතිකඩ පමණි. ආර්ථික වෘද්ධිය තුල බලනුවේ ප්‍රමාණාත්මක පැතිකඩ පමණි. ආර්ථික වෘද්ධිය තුල බලනුවේ ප්‍රමාණාත්මක පැතිකඩ පමණි. ප්‍රමාණාත්මක පැතිකඩ පමණි. එහෙත් සංවර්ධනය තුල ප්‍රමාණාත්මක සහ ගුණාත්මක යන පැතිකඩ දෙකම සංවර්ධනය තුල ප්‍රමාණාත්මක සහ ගුණාත්මක යන පැතිකඩ දෙකම ස්ථවිය යුතුය නැත්නම් ඉටුවිය යුතුය. එසේම මෙන්න මේක වෙන පාට පෑනකින් ලියන්න. එසේම ආර්ථික වෘද්ධිය සමග බැඳුණු ආර්ථික වෘද්ධිය සමග බැඳුණු ආර්ථිකේ ව්‍යුහමය වෙනස් වීම සිදු විය යුතුය. ඔන්න මොකද කියන්න? ව්‍යුහමය වෙනස් වීම සිදු විය යුතුය. මොනවාද ව්‍යුහයන් තුන? ව්‍යුහමය වෙනස් වීම සිදු විය යුතුය. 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 පුතා තරු ලකුණක් දාලා ව්‍යුහ තුන ලියන්න. පළවෙනි එක මොනවාද? නිෂ්පාදන ව්‍යුහය. ඒකෙදි පළවෙනි තැන මොනවටද හම්බෙන්නේ? කාර්මික ඇඟලුම් වලටනේ. කාර්මික නිෂ්පාදන වැඩි වෙනවා. නිෂ්පාදන ව්‍යුහය. දෙවෙනි එක සේවා නියුක්ත ව්‍යුහය. ඒකෙදි සේවාංශයේ රැකියාවල් වැඩි වෙනවා නේ. සේවාංශයේ රැකියාවල් වැඩි වෙනවා. තුන්වෙනි එක අපනයන ව්‍යුහය නේද? අපනයන ව්‍යුහය. වැඩිපුර කාර්මික අපනයන තමයි අපි යවන්නේ නේ. අපනයන ව්‍යුහය. එහෙනම් ව්‍යුහයන් තුන ආපහු බලන්න. මොනවාද? නිෂ්පාදන ව්‍යුහය, නිෂ්පාදන ව්‍යුහය, සේවා නියුක්ත ව්‍යුහය, අපනයන ව්‍යුහය. නිෂ්පාදන ව්‍යුහය අපි වැඩිපුර මොනවද ගණන් ගන්නෙම නැති? කෘෂිකාර්මිකාංශය අඩු වෙනවා නේද? කාර්මිකාංශයේ දායකත්වය වැඩි වෙනවා. සේවාංශයේ නිෂ්පාදන දායකත්වයත් වැඩි වෙනවා. ඒ වගේම අපනයන ව්‍යුහයට ආවම අපනයන ව්‍යුහය අපි මොනවද දැන් කරන්නේ නැත්තේ? මොනවද අපනයනය කරන්නේ නැත්තේ? ඒත් කෘෂිකාර්මික අපනයනය කිරීම අඩු වෙනවා. අපි අපනයනය කරන්නේ මොනවද වැඩිපුර එතකොට? කාර්මික අපනයන. සේවා අපි මේ අන්තර්බාන් අනිත් දේවල් ඒ කියන්නේ මේ ආයෝජන භාණ්ඩ වගේ දේවල් ඒ වගේ දේවල් අපි අපනයනය කරන්න කිසිම දෙයකට පෙළඹෙන්නේ නැහැ නේද? අපි වැඩිපුරම මොනවටද යන්නේ? කාර්මික නැත්නම් ඇඟලුම් ශාස්ත්‍රය තමයි වැඩිපුරම අපනයන ව්‍යුහය රඳා පවත්වා ගන්න. ඒ වගේම
අවසානයේ සේවා නියුක්ත ව්‍යුහය. මිනිස්සු වැඩිපුරම රස්සාවල් කරන්නේ මොකේද? කුෂිකාර්මිකාංශයේද කාර්මිකාංශයේ සේවාංශයේද? සේවාංශය. කොහේ ඉඳන්ද මාරුණේකට? කුෂිකාර්මිකාංශයට. එහෙනම් ඔන්න ඔය පැතිකඩ තුන මතක තියාගන්න. එහෙනම් ආර්ථික වෘද්ධියත් සමග මෙන්න මේ ව්‍යුහමය වෙනස් වීම තුන සුද්ධ වුණොත් තමයි පුතා ආර්ථික සංවර්ධනයක් වෙන්නේ. හොඳේ. එහෙනම් ආර්ථික වෘද්ධිය සහ සංවර්ධනය අතර වෙනස දී ඔබට බලන්න පුළුවන්. ආර්ථික වෘද්ධියත් එක්ක පුතා ව්‍යුහමය වෙනස් වීම හතර සිද්ධ වෙන්න ඕනේ. අන්න එතකොට තමයි සංවර්ධනයක් වෙන්නේ. තේරුණාද? එහෙනම් වෘද්ධියයි සංවර්ධනයයි කියන දෙක අතර වෙනස තමයි දෙකේම මූර්ත නිෂ්පාදනය වැඩි වෙන්න ඕනේ. නමුත් පුතා ව්‍යුහමය වෙනස් වීමක් සිද්ධ වෙන්න ඕනේ. කුෂිකාර්මිකාංශයේ කාර්මිකාංශයේ බවට පත් වෙලා සේවාංශයේ දායකත්වයක් දෙන්න ඕනේ. කුෂිකාර්මික අපනයන කාර්මික අපනයන වලට දායකත්වයක් දෙන වගේම වෙනත් අපනයන සහ පංචමය අපනයන දායකත්වයක් දෙන්න ඕනේ. ඇහෙන්නේ නැහැ වැඩි? ඇහෙන්නේ නැද්ද? නේද? ඇහෙනවනේ. හරි. කුෂිකාර්මිකාංශ කාර්මිකාංශයට දායකත්වයක් දෙන්න ඕනේ. සේවාංශයේදී පුතේ සේවාංශයේදී මොකද වෙන්න ඕනේ? මේ රස්සාවල් තියෙන සේවා නියුක්ත අංශයේදී මොකද වෙන්න ඕනේ? සේවා නියුක්ත ව්‍යුහයේදී මොකද වෙන්න ඕනේ? කුෂිකාර්මිකාංශයේ සේවාව නියුක්ත වෙන ළමයි ටික මොකද වෙන්න ඕනේ දැන්? සේවාංශයට එන්න ඕනේ. ඒ කියන්නේ ඉස්සර කුඹුරු කොටපුම් දැන් මොකද කරන්න ඕනේ පුතා? බැංකුවල රස්සාවල් වලට යන්න ඕනේ. අන්න එතකොටයි සංවර්ධනය වෙන්නේ. තේරෙනවද? තීන මිනිස්සයාගේ පුතාම බැංකුවක යන එක නෙවෙයි. නැති එකාගේ පුතත් ඉංජිනේරුවෙක් වෙන එක. නැති එකාගේ එකත් දොස්තර කෙනෙක් වෙන එක. නැති එකාගේ එකත් බැංකු නිලධාරියෙක් වෙන එක. ඒක තමයි පුතා හොඳම ආර්ථික සංවර්ධනයක් වෙච්ච රටක් තුල දකින්නට තියෙන්නේ. තේරෙනවද? වැඩිපුරම ওই චීනය වගේ රටවල් වල ওই දේවල් තමයි තියෙන්නේ. තේරෙනවද? ඒ ළමයි දිවි ගන්නවා. නේද? අපේ ළමයි මොකද කරන්නේ? සමහරක් අය අපේ තාත්තා කුඹුරු ගැටුවේ නිසා සූම් එකෙන් මට පන්ති දෙන්න විදියක් නැහැ. ඒ නිසා මමත් මොකද කරන්නේ තාත්තත් එක්ක කුඹුරක් කොටාගෙන ඔය ඉන්නෝ කමන්නේ ඉතින් තව අවුරුදු කීයයි එහෙම නෑ ඉන්නව නැතුවා නෙවෙයි හොඳේ හරි ඊට පස්සේ අපි බලමු ඒකත් එක්ක තියෙන කොටස් ආර්ථික සංවර්ධනය සහ ආර්ථික වෘද්ධිය සමග ඉටු විය යුතු කොන්දේසි හයිලයිට් එකක් ගන්න පුතා පළවෙනි එක සැමට සමාන ඉඩ ප්‍රස්තාවක් වෙන්න ඕනේ දුප්පත් පොහොසත් ભેදයක් නැති වෙලා හැමෝටම හොඳ ඉඩ ප්‍රස්තාවක් හම්බෙන්න. දෙවෙනි එක පෞද්ගලික නිදහස ශක්තිමත් වෙන්න ඕනේ. පුද්ගලයෙක් විදියට තම තමන්ගේ නිදහස පිළිබඳ ලොකු ශක්තියක් තියෙනවා. ඒ වගේම සාරවත් සංස්කෘතික ජීවිතයක් තියෙන්න ඕනේ. හැම කාගේවත් සංස්කෘතියට බලපෑමක් කරන්න බෑ. අරය තම්බියා, මෙයා දෙමළ, මෙයා මේ බර්ගර් කාරයා, මෙයා චීන ජාතිකයා එහෙම කියලා කාටවත් ගහන්න බෑ. තේරුණාද? සංස්කෘතික වශයෙන් ඒගොල්ලන්ට තියෙන්න ඕනේ සාරවත් ජීවිතයක්. ඒ වගේම සතුටුදායක අධ්‍යාපනයක් තියෙන්න ඕනේ. හැබැයි මේ දැන් තියෙන සතුටුදායක අධ්‍යාපනයෙන් එහාට ගිහිල්ලා නේද? ඕගොල්ලන්ට එයා දිහා මෙයා දිහා බල ඉගෙන ගන්න තියෙන සතුටුදායක අධ්‍යාපන රටාවක් තියෙන්න ඕනේ. අන්න එහෙමයි සංවර්ධනයක් කියන්නේ. දැන් අපි ගේ ඇතුළට වෙලා ඊතවල් දුකින් තියාගෙන ඉන්නවනේ. එහෙම වෙලා රටේ බිල්ඩින් ටික වැඩි වෙලා වැඩක් නැහැ. දැන් උඹලාට මාව පේන්නේ නැහැ, මට උඹලා පේන්නේ නැහැ. ඒතර මාත් අවුලෙන් උඹලත් අවුලෙන්. එතකොට මොකද වෙන්නේ? දුකයි. නේද? එතකොට ඉතින් අර කරගන්න. එතකොට ඉතින් අවුලෙන් ඉගෙන ගන්න සතුටුදායක අධ්‍යාපනයක් නැහැ. නමුත් ඉතින් කරන්න දෙයක්වත් නැහැ. හරිද? දැන් මේ යන සිද්ධියත් එක්ක කිසිම රටක් සංවර්ධනයක් වෙන්නේ නැහැ. මොකද ලෝක වසංගතයක් තුල රටක් සංවර්ධනය වෙන්න බෑ. මේ කියන සංසිද්ධි සියල්ලම ඉෂ්ට වෙන්නේ නැහැ. නේද? හරි. යහපත් සෞඛ්‍ය හා පෝෂණ මට්ටමක් පුතා ඊයරටත් කෑවේ මේ සමහරක් ගෙවල් වල සම්බෝලයි බතුයි පරිප්පුයිනේ. එහෙම වුණාම ඉතින් සතුරුදායක ආහාර වේලක් ගන්න බෑ. යහපත් සෞඛ්‍ය තත්ත්වයක් පෝෂණ මට්ටමක් තියෙන බෑ. ඒ මිනිසුන්ගේ මානසික සෞඛ්‍ය මේ දවස්වල අන්ත බිඳුවටම වැල්ලා තියෙන. මේ වෙලාවේ යහපත් සෞඛ්‍ය තත්ත්වයක් නෑ පුතේ. තේරුණාද? හරි. ආර්ථික වර්ධනයේ ප්‍රතිලාභ ඉහළට සහ පහළට ගොස් දරිද්‍රතාවයේ පහළට. ඒ කියන්නේ ආර්ථික වර්ධනය වෙනකොට රටේ බිල්ඩින් ටික වැඩි වෙනකොට යාන වාහන වැඩි වෙනකොට ගුවන් තොටුපළවල් වැඩි වෙනකොට අධිවේගී මාර්ග වැඩි වෙනකොට ඉහළටත් යන්න ඕනේ ඒක. සුපෝසත්ම මිනිස්සෙකුට යන දුප්පත් මිනිස්සෙකුට කීයක් හරි අධිවේගී මාර්ගයක් නිසා සල්ලි හම්බෙන්න ඕනේ. පොහොසත් මිනිස්සෙකුට ගුවන් තොටුපළක් නිර්මාණය කරොත් ඒකෙන් කීයක් හරි එන්න ඕනේ. දුප්පත් මිනිස්සෙකුට කීයක් හරි එන්න ඕනේ. හැබැයි පුතා දැන් තියෙන සිස්ටම් එක අනුව පොහොසත් මිනිස්සුන්ට එන්නේ තාර කෑලි ටික විතරයි දුප්පත් මිනිස්සුන්ට තාර කෑලි විතරයි පොහොසත් මිනිස්සුන්ට මොකද වෙන්නේ? යන ඔක්කොම ටික යනවා. ඒක තමයි බහුමාන්‍ය ප්‍රපංචයක් කියලා කිව්වේ. හොඳයි පුතේ මතක තියාගන්න. හැමෝටම බලපාන. දූෂිත නොවූ පිරිසිදු පරිසරයක් කප්පා ලංකාව හොයාගන්න බෑ පුතා. දුකීන භවයේ විලහීනතාවයක් තියෙන අන්ත දුගී වගේම දූෂිතයි කියන්නේ බලපු තැන දූෂිතයි පුතා. එහෙනම් අපේ රට සංවර්ධනයක් වෙලා නැහැ. වර්ධනය
පොඩි ප්‍රමාණයකින් වුණා ආපහු ඒක ඍණාගයක් බවට පත් වුණා. හරි. ආර්ථික වෘද්ධිය සහ සංවර්ධනය අතර වෙනසක් තියෙනවා. ආර්ථික වෘද්ධිය කියන්නේ ප්‍රමාණාත්මක වැඩිවීමක්. ඇහැට පේන, කනට ඇහෙන, අතින් අල්ලන්න පුළුවන් වැඩිවීමක්. නේද? ගෙදරට ත්‍රිවිල් එකක් ගෙනාවා කියන්නේ ආර්ථික වෘද්ධියක්. නමුත් පුතා ගෙදර ළමයෙක් හොඳට ඉගෙනගෙන ගෙදරට ත්‍රිවිල් එකක් ගෙනල්ලා පොඩි එක්කෙනාත් ඒ ත්‍රිවිල් එක පදින්න ඉගෙන ගත්තා නම් පුතා අන්න ආර්ථික සංවර්ධනය. තේරුණාද? ගෙදරට ත්‍රිවිල් එක ගෙනාවට වැඩක් නැහැ. පොඩි එකාට උගන්වන්න නැත්නම් ඒක පදින්න. නේද? දැන් මේක අහගෙන ඉඳලා උඹලා කෑ ගහන්න එපා බයිසිකල් ඕන කියලා. නේද? මං කියන්නේ ගෙදරට ත්‍රිවිල් එකක් ගෙනාවට වැඩක් නැහැ. පොඩි එකාට ඉගෙන ගන්න බැයි නෑ. අයි හදිසියේ තාත්තා අසනීප වුණොත් අරගෙන යන්නේ කවුද? නේද? අන්න ඒකයි මං කියන්නේ. සංවර්ධනය කියලා කියන්නේ බහුමාන්‍ය ප්‍රපංචයක්. හැමෝටම බලපාන ප්‍රපංචයක්. නේද? බලන්න ආර්ථික වෘද්ධිය කිසියම් රටක නිෂ්පාදන ධාරිතාවේ විභව නිමූමේ අඛණ්ඩ වර්ධනයක් වන අතර සංවර්ධනය යනු ආර්ථික වෘද්ධියට අමතරව ආදාය ව්‍යාප්තිය හා ආර්ථික ව්‍යුහයේ හිතකර මට්ටමේ සිදුවන පීඩනයන්ගෙන් මිදී ආත්ම අභිමානයේ වඩවන තත්ත්වයකි. එනම් සියලුම මිනිස් ජීවිතවල ගුණාත්මක තත්ත්වය ඉහළ නැංවන පරිණාම ක්‍රියා. එනම් හැමෝගෙම ජීවිතවල ගුණාත්මක තත්ත්වය වැඩි වෙන පරිණාමන ක්‍රියාවලියක් විදියට පුතා අපි ආර්ථික වෘද්ධිය හඳුන ගන්නවා. දෙවෙනි එක ආර්ථික වෘද්ධිය පටු සංකල්පයක් වන අතර ආර්ථික වෘද්ධිය පුතා පටු සංකල්පයක් පොඩි සංකල්පයක්. ඒකේ පෙන්නන්නේ බිල්ඩින් ටික වැඩි වෙන එක විතරයි. පාරවල් ටික වැඩි වෙන එක විතරයි. ඒක කියන්නේ පටු සංකල්පයක්. ඉතින් පුළුල් පොඩි සංකල්පයක් පුතා. හැබැයි සංවර්ධනය කියන්නේ තාමත් පුළුල් සංකල්පයක්. මිනිසුන්ගේ ජීවන තත්ත්වයේ දුක වේදනාව කඳුල සතුට උරුමය හැමදේම සතුට මිනිසුන් නාගරිකද පෞද්ගලිකද යහපත් ජීවන තත්ත්වයක්ද අයහපත් ජීවන තත්ත්වයක්ද කාලද ඉන්නේ බීලද ඉන්නේ මොකද කරන්නේ ඔය හැමදේම ආවරණය කරනවා. හැබැයි ආර්ථික වෘද්ධිය කියන්නේ තව බිල්ඩින් කීයක් ඇදුවද නැව් කීයක් ගෙනාවද අන්න ඒක විතරයි. නැව ගෙනාවට වැඩක් නැහැ මිනිස්සු බඩගින්න එන. එහෙමනම් නැව ගේනකොට ආර්ථික වෘද්ධියක් වුණාට බඩගින්න ඉන්නකොට ආර්ථික වෘද්ධිය උනාට වැඩක් නැහැ. ඒක සංවර්ධනයක් වෙන්නේ නැහැ. තේරුණාද? දැන් සංවර්ධනය කියන්නේ වෘද්ධියට එහා ගිය ක්‍රියාවලියක් උදා. තේරුණාද? එහෙනම් වෘද්ධිය කියලා කියන්නේ ප්‍රමාණාත්මක වැඩිවීමක්. මම කියන දේ හොඳට තේරුම් ගන්න. මේ වචන දෙක විතරක් අල්ලගන්න. ප්‍රමාණාත්මක වැඩිවීමක් ආර්ථික වෘද්ධිය. ඇහැට පේන කනට ඇහෙන අතින් අල්ලන ඒවා වැඩි වෙන එක පුතා ආර්ථික වෘද්ධිය. නමුත් ගුණාත්මක වැඩිවීම කියන්නේ මෙන්න මේක ඇතුලේ තියෙන වැඩිවීම. ගුණාත්මක වැඩිවීම. තේරුණාද? ආර්ථික වෘද්ධිය මූර්ත දේශීය ජාතික නිෂ්පාදනයේ ප්‍රතිශත වැඩිවීම මගින් ලබන අතර සංවර්ධනයේ බහුමාන ප්‍රපංචයකි. එය මැනීම දර්ශක කිහිපයක් අවශ්‍ය වේ. ඒ සංයුක්ත දර්ශක වේ. පුතා ආර්ථික වෘද්ධිය මනින්න පුළුවන් ත්‍රී වීල් කීයක් ගෙනාවද මෝටර් බයිසිකල් කීයක් ගෙනාවද කාර් කීයක් ගෙනාවද ඒවා මනින්න පුළුවන්. හැබැයි සංවර්ධන මිනිස්සු කීයක් කාලද මනින්න පුළුවන්ද? මිනිස්සු කීයක් යහපත සෞඛ්‍ය මට්ටමින් ඉන්නවද මනින්න පුළුවන්ද? මිනිස්සු කීයක් එක මිම්මකින් මං කියන්නේ එක මිම්මකින් මනින්න පුළුවන්ද? මිනිත්තු කිහිපයක් අවශ්‍යයි. මිනිස්සු සෞඛ්‍ය තත්ත්වයෙන් ඉන්නවද කියලා බලන්න මිනිත්තු කිහිපයක් අවශ්‍යයි. මිනිස්සු කාලද බලන්න මිනිත්තු කිහිපයක් අවශ්‍යයි. හැමෝටම යහපත් ජීවන තත්ත්වයක් තියෙනවද බලන්න මිනිස්සු කිහිපයක් ජීවන තත්ත්වයක් තියෙනවද බලන්න මේක අවශ්‍යයි. එහෙනම් පුතා මේක හරි ෂෝක් එකක්. ඒ කියන්නේ මනින්න ටිකක් අමාරුයි. බහුමාන ප්‍රපංචයක් හැම පැත්තෙම විහිදුණු ප්‍රපංචයක්. තේරුණාද? ඊට පස්සේ ආර්ථික වෘද්ධිය ප්‍රමාණාත්මක සංකල්පයකින් මන්දය මූර්ත නිමවුම වැඩි කර ගැනීම සඳහා රටක නිෂ්පාදන ධාරිතාවයේ පුළුල් කරන අඛණ්ඩ ක්‍රියාවලියක් වන නිසාය. උදා නිෂ්පාදන මට්ටම වැඩි කරන අඛණ්ඩම ක්‍රියාවලියක් ආර්ථික වෘද්ධිය කියලා කියන්නේ. වර්ධනයේ හිතකර ආදායම පරිභෝජනයේ සෞඛ්‍ය අධ්‍යාපනයේ උසස් කිරීම ආත්මාභිමානය වැඩි කර ගැනීම දේශපාලන සමාජ ආර්ථික පරිසර ව්‍යුහයන් වැඩි කර ගැනීම ඒ වගේ දේවල් තුලින් තමයි පුතා සංවර්ධනයක් වෙන්නේ. ඒ වගේම ආර්ථික වෘද්ධිය පරිසර දූෂණය ස්වභාවික සම්පත් හායනය මාර්ග තදබදයේ ලෙඩ රෝග මේ කොරෝනා වසංගතයේ පුතා ආර්ථික සංවර්ධනයේට පටහැනි එකක්. ඉතින් මේ ආර්ථික සංවර්ධනයක් නැහැ කොරෝනා වසංගතයත් එක්ක ආර්ථික සංවර්ධනයක් කිසිසේත්ම වෙන්න බෑ. මොකද යහපත් සෞඛ්‍ය තත්ත්වයක් රටේ නැහැ නේද? ආර්ථික වෘද්ධියක් නම් වෙන්න පුළුවන්. මොකද තියෙන බිල්ඩින් දෙක තුනක් වැඩි කරන්න පුළුවන්. ඒ දේවල් කරන්න පුළුවන්. නම් සංවර්ධනයක් ඇති කරන්න පුළුවන්. බෑ. යහපත්තරාම දිනෝ ආර්ථික සංවර්ධනයේ පරිණාමන ක්‍රියාවලිය. ඒක කොහොමද උනේ? අපි දැන් පරිණාමන ක්‍රියාවලිය කියලා කියන විද්‍යාර්ථි පොතේ ඉගෙන ගන්න අපි වඳුරුන්ගෙන් ආපු අය කියන. වඳුරුද කවුද? මට මතක නැහැ. කැංගරු මොකද කැංගරු නෙවෙයි බං. මොකද? වානරයෝ. වානරයන්ගෙන් ආව කියලානේ. අර ඒ වගේ මෙහෙම යට ගිහිල්ලා ටික ටික කොන්ද හැවිල්ලා උඩ ගිහිල්ලා අන්න ඒ වගේ පරිණාමණය වෙලා. නේද?
දැන් බිත්තරයක් පරිණාමණයනේ අර සමනලය ඔයගොල්ලෝ ඉස්කෝලේ කියලා දෙන සමනලය මොකද කීටයක් නේ හඳුනනද මන් දන්නේ කීට දලබුව වෙලා ඉන්නෝ දලබුව කීටය වෙනවා කීටය සමනලය වෙනවා අන්න ඒ වගේ වෙනවා කියන පරිණාමන ක්‍රියාවලියනේ පුතා ඒක මෙහෙමයි කියන නවත්තන්න බෑ ඒ කීටයකින් නවතින්නේ නෑනේ කීටය ඇවිල්ලා කීටයකින් නවතින්නේ ඌ සමනලයක් වෙනවා අන්න පරිණාමන ක්‍රියාවලිය නැත්නම් ඔයා ඇවිදින ඔයා හම්බිච්ච ගමන් ඇවිදිනවද නෑ ඔයා දැන් හම්බිච්ච ගමන් අඳපු ඇඳුම දැන් ඉන්නේ නෑ වෙනස් වෙන පරිණාමණය වෙලා ඒ කියන්නේ ඔයා ලොකු වෙනකොට පරිණාමණය වෙනවා නේද කතා කරන විදිය හැසිරෙන විදිය නේද අන්න ඒව තමයි පුතා පරිණාමන ක්‍රියාවලිය. ඉතින් මේ වර්ධනයත් එක්ක ආර්ථික සංවර්ධනයත් පරිණාමන ක්‍රියාවලියක් තියෙනවා. බලන්න. ආර්ථික සංවර්ධනය සඳහා ආර්ථික වෘද්ධිය සමග සිදු යුතු ගුණාත්මක ස්වරූපයේ ව්‍යුහමය වෙනස් වීම සිදු විය යුතු බව පරිණාමන ක්‍රියාවලියෙන් අදහස් වේ. මේ සඳහා ඉදු වෙනස්කම් පහත දැක්කේ. බලන්න. ආර්ථික නිෂ්පාදන අංශයන් අන්න එක හයිලයිට් කරගන්න. පරිණාමන ක්‍රියාවලිය හයිලයිට් කරන්න. නිෂ්පාදන අංශයේ කුෂිකාර්මික කාර්මික ව්‍යුහයේ වෙනසක් හට ගන්නවා. නේද? හරි. එහෙනම් කුෂිකාර්මික අඩු වෙලා කාර්මික වැඩි වෙනවා. අන්න හයිලයිට් කරන්න. නිෂ්පාදන සම්පත් වල ඵලදායීතාවය ඉහළ වෙනවා. භූමියේ ශ්‍රමයේ ප්‍රාග්ධනය හිතාගෙන බලපු ගමන් පුතා ඒවැ ඵලදායීතාවය වැඩි වෙනවා සිංගා. නේද? නිෂ්පාදන ක්‍රමශීලීව උසස් තාක්ෂණය එනවා. නේද? මේ සංවර්ධනයත් එක්ක එන දේවල්. නවීකරණය වෙනවා. අලුත් දේවල් එනවා. නව වෙළඳ රටාවල් වලට වෙනස් වෙනවා නේද? ඉස්සෙල්ලා අපි කඩේට ගිහලා පාන් ගෙඩිය අරගෙන ගෙදරට ආව. දැන් පාන් ගෙන මාම අපේ ගෙවල් ගාවට එනවා. තව කාලෙකින් පාන් ගෙඩියට කෝල් එකක් දුන්න ගමන් උඩින් එයි අපේ ගෙදරට. නේද? අලුත් වෙළඳ රටාවල් නේද? අන්න එහෙම කතාවක් තියෙන්නේ දැන්. ආයතනික වෙනස් වීම පුතුවා. ආයතනික සාධක වල වෙනස් වීමක් තියෙනවා නේද? ඉස්සර නිෂ්පාදන පරිභෝග නිෂ්පාදනාංශයේම වෙනස් වීම තියෙනවා නේද? ඉස්සලා ආයතනික අංශයේම ඔක්කොම ශ්‍රම සූක්ෂම නම් දැන් ප්‍රාග්ධන සූක්ෂම බවට පරිවර්තනය වෙලා තියෙනවා. දුගී බව විරකියාව ඇති නැති පරතරය අඩු වෙන පුතා සංවර්ධනය. ඇයි මං කිව්වේ මේසන් බාසුන්නෑගේ පුතාත් කැම්පස් එකට යන්න ඕනේ. මේසන් බාසුන්නෑගේ පුතාත් වෛද්‍යවරයෙක් වෙන්න ඕනේ. මේසන් බාස් ගාව වැඩ කරන ගෝලයාගේ පුතාත් ඉංජිනේරුවෙක් වෙන්න ඕනේ. වෙලේ ඉන්න ගොවියාගේ පුතත් වෛද්‍යවරයෙක් වෙන්න ඕනේ. අන්න එතකොට එක ගෙදරකට එක ගොවියෙක්, එක ගෙදරකට එක වෛද්‍යවරයෙක්, එක ගෙදරකට එක ඉංජිනේරුවෙක්, එක ගෙදරකට එක බැංකු නිලධාරියෙක්, එක ගෙදරකට එක හොඳ ව්‍යවසායකයෙක් බිහුණාම රටේ කවුරුත් දුප්පත් නැහැ. හැමෝගෙම බත් පිඟානේ මස් කෑල්ලක් තියෙනවා පුතා. ඒ කියන්නේ හැමෝම රටේ දියුණුවක් වෙනවා. බත් පිඟානේ මස් කෑල්ල තියෙන වෙන රටේ දියුණුව මනින්න බෑ. මම ඔයාලට උදාහරණකින් කිව්වා. තේරෙනවද? හැමෝම දුප්පත් නැහැ කියන එකයි එකෙන් අර්ථ දැක්වෙන්නේ. හොඳේ? හරි. එහෙනම් රටේ ජීවත් වෙන පුරවැසි විදියට ඔබ ඔළුවට දා ගන්න ඕනේ මම බත් පිඟානේ මස් කෑල්ලක් තියා ගන්නවාද කියන්නේ. හරි මට විනාඩියක් දෙන්න. හරි. බලන්න. සංවර්ධනයේ බහුමාන්‍ය ක්‍රියාවලිය. මම කිව්වේ හැම පැතිකඩම ක්‍රියාවලියක් කියන්නේ. බහුමාන්‍ය කියලා කියන්නේ අපේ හැම පැත්තෙම එන ක්‍රියාවලියක්. එක පැත්තකින් විතරක් නෙවෙයි. මේ බලන්න.
බහුමාන්‍ය ක්‍රියාවලිය. මේ බලන්න. මේකේ තියෙනවා පුතා නිරෝගීකම. අධ්‍යාපනය. ඊට පස්සේ ආහාර නේද? තාක්ෂණය ආදායම නේද? ඊට පස්සේ ආරක්ෂාව ඔය කියන හැම එකක් බහුමාන්‍ය ප්‍රපංචය සංවර්ධන බහුමාන්‍ය ප්‍රපංචය මේ හැමෝගෙම එකතුවක් තේරුම් ගන්නවනේ. එතකොට මේක එක පැත්තකට විතරක් ගොළු වෙච්ච එකක් නෙවෙයි. දැන් ආර්ථික වෘද්ධිය ගත්තට පස්සේ බලන්න ඒක වෙන්නේ මොකද? ප්‍රමාණාත්මක වැඩිවීම විතරයි. ප්‍රමාණාත්මක වැඩිවීමත් එක මේක වෘද්ධිය නේද? මේක වෘද්ධිය ප්‍රමාණාත්මක ඇහැට පේන අතින් අල්ලන්න පුළුවන් ඒවා වැඩි වෙනවා නම් ආර්ථික වෘද්ධිය. නමුත් පුතා ඒකත් එක ආහාර ආදායම නවාතැන් මේ වගේ දේවල් මිනිස්සු ඒගොල්ලෝ වැඩි වෙනවා නිරෝගීකම. ඒ දේවල් වැඩි වෙනවා නම් මොකද පුතා? ආර්ථික සංවර්ධනය නේද? ඒකට කියනවා මොකද? ආර්ථික සංවර්ධනය. එහෙනම් සංවර්ධනය සහ වර්ධනය දෙකක් නේද පුතා? වෙනස්කමක් තියෙනව නේද? ආර්ථික සංවර්ධනය වර්ධනය අතර ලොකු වෙනස්කමක් තියෙනවා. ඔව්. ඒ මොකද්ද? මේ වෘද්ධි ක්‍රියාවලියත් එක්ක ව්‍යුහමය වෙනස් වීමක් සිද්ධ වෙනවා. එහෙනම් බහුමාන්‍ය ප්‍රපංචයක් වෙන්නේ මෙන්න මේ නිසා. බලන්න ජීවන තත්ත්වයේ යහපත් වීම බලපාන කරුණු ටිකක් තියෙනවා. නේද? සංවර්ධනයේ බහුමාන්‍ය ප්‍රපංචයක් යන මහාචාර්ය සෙනට් යන සංවර්ධනයේ යනු මිනිසුන්ගේ ජීවන තත්ත්වය අයහපත් තත්ත්වයේ සිට යහපත් තත්ත්වයක් කරා උදා වීමයි. උදා මහාචාර්ය සෙනට් කියලා කියනවා මෙන්න මෙහෙම දෙයක්. සංවර්ධනය වූ රටක මිනිසුන්ගේ ජීවන තත්ත්වය නැත්නම් ජීවත් වීමේ අයිතිය අයහපත් තත්ත්වයේ ඉඳලා යහපත් තත්ත්වයකට යනවා කියන එක. නේද? රටක් තුල ජීවත් වෙන මිනිසුන්ගේ ජීවත් වීමේ අයිතිය මිනිස්සු ඇතුලේ ජීවත් වීමේ අයිතිය පුතා අයහපත් තත්ත්වයේ ඉඳලා යහපත් තත්ත්වයකට යනවා නම් අන්න ඒ රට යා කියනවා සංවර්ධනය වූ රටක් කියලා. පුතා රෝගීන් ඉන්නවා නම් නිරෝගී වෙන්න පුළුවන්. අධ්‍යාපන මට්ටම අඩු අය ඉන්නවනම් අධ්‍යාපන මට්ටම වැඩි කරන්න පුළුවන්. ඒ වගේම පුතා සල්ලි නැත්තම් ඒගොල්ලන්ට සල්ලි දෙන්න පුළුවන්. ආරක්ෂාව නැත්තම් ආරක්ෂාව දෙන්න පුළුවන්. සතුට නැත්තම් සතුට දෙන්න පුළුවන්. එහෙනම් මෙහෙම අවස්ථා දෙකකටපත් කරනවා පුතා. අයහපත් තත්ත්වයේ ඉඳලා යහපත් තත්ත්වයකට යොදවනම නම් අන්න ඒ රට අපි කියනවා පුතා සංවර්ධනය වූ රටක් කියලා. ආර්ථිකයේ අයහපත් තත්ත්වයේ ඉඳන් යහපත් තත්ත්වය කරා ළඟා කරන රට ආර්ථිකයේ සංවර්ධනය වූ රටක් කියලා අපි හඳුන ගන්නවා. තේරුණාද මගුදේ? එහෙනම් මතක තියාගන්න මොකද්ද මේ අයහපත් තත්ත්වය මොකද්ද මේ යහපත් තත්ත්වය බලන්න. ජීවන තත්ත්වයේ යහපත් වෙන්න බලපාන හේතු භෞතික දෑ සුලභ වීම ඇහැට පේන අතින් අල්ලන දෑ භෞතික දෑ සුලභ වීම 3 wheel car van ගෙවල් දොරවල් යාන වාහන හැමදේම භෞතික දේවල් වැඩි වෙනවා නම් පුතා ආර්ථිකය සංවර්ධනය වෙලා කියනවා. නිරෝගීකම ලෙඩු නැත්තම් සංවර්ධනයයි. යහපත් සමාජ සම්බන්ධතා එයාගෙන් යවුවා මෙයාගෙන් ඒ කියන්නේ අර දෙගොල්ලෝ අතර සම්බන්ධතාවය වැඩි වෙනවා නම් පුතා අනිවාර්යයෙන්ම මොකද වෙන්නේ? සංවර්ධනය. ඒක කතා කරන්නේ නැත්තම් පුතා සංවර්ධනය වෙලා නැහැ. වෘද්ධිය විතරයි එතන තියෙන්නේ. ගණන් උත්සල විතරයි වෘද්ධිය විතරයි. සංවර්ධනයේ ඌ කලී එහෙම නැහැ. හොඳට කතා බහ කරලා hina වෙලා යනවා. මහජන සම්බන්ධතා ඉතාමත් හොඳයි යහපත් ආකාරයට තියෙනවා. ආරක්ෂාව හැමෝටම හොඳ ආරක්ෂාවක් තියෙන පොලිස් ආරක්ෂාව තියෙන දෙමාපිය ආරක්ෂාව තියෙන රැකවරණය තියෙන ඒ සියල්ලමත් එක්ක තේරීමේ නිදහස තියෙනෝනේ. ඕනම මිනිසෙක්ට ඕනම බඩුවක් කඩේට ගිහිල්ලා තෝරගන්න පුළුවන් හොඳ දෙයක් තියෙනවා. ඒකට රට අපේ රටට වඩා වෙනත් රටවල් නෝර්වේ ඕස්ට්‍රේලියාව ඇමරිකාව ඒ වගේ රටවල් නේද සාමාන්‍ය මානව සංවර්ධනය කියන එක ඉහළම තැනකට ඉන්න හේතුව අපට වඩා හේතුව මොකද පුතා? ඒවත් තේරීමේ නිදහසක් තියෙනවා. අපේ සංස්කෘතික නේද? සංස්කෘතික බැරියර් නේද? සංස්කෘතික සෝෂල් බැරියර් කියන ඒවායින් අපි මොකද වෙන්නේ? වැහිලා තින්නේ. අපේ සංස්කෘතික බලපෑමක් නැහැ. ගෑල් ළමෙක් පිරිමි ළමෙක්ට නටන්න කරන්න මේ ප්‍රසිද්ධියේම තැනක් නැහැ. ඒ දේවල් සංවර්ධනයට බලපානවා. අපි කියන්නේ නැහැ කියලා. නෑ මං කියන්නේ එහෙම දින්න ඕනේ කියලා මං කියන්නේ නැහැ. මං එහෙම දින්න ඕනේ කියලා කියන්නේ නමුත් මං කියන්නේ මේ පාඩම ඇතුලේ හොඳේ ඒව නැහැ. හරිද? ඒ කියන්නේ ඒ නිදහසේ ජීවත් වෙන්න අයිතිය නැහැ නේද? නිදහසේ travel කරන්න අයිතිය නැහැ. මිනිස්සුන්ට ආස ඇඳුමක් අඳින්න අයිතිය නැහැ. තව මිනිස්සෙක් ඒක දැකලා ඊයානේ අරු අඳින එක කියලා කෑ ගහනවා. ඒක අයිතිය නැහැ. අන්න ඒ නිසා පුතා අපේ රට මානව සංවර්ධනයෙන් පොඩ්ඩක් පල්ලෙහාට වැටලා තියෙනවා. හැබැයි අපේ ඒ සංස්කෘතිය රැකගත්තොත් මානව සංවර්ධනය කියන එක ඇති කරගන්න පුළුවන් පුතා. හරිද? ඒකෙන් බල ආයත ප්‍රයෝජන ගන්න එපා. හරිද? හරි. ඔයගොල්ලෝ දන්නවද? හරි ලස්සන දෙයක්. අවුරුදු 18ක් වෙනකොට මානව සංවර්ධනය ඉතින් හොඳම රට
රෂියන් රුසියාව හරිද සහ තව මට මතක නැහැ ජර්මන් හරිද ජර්මනියේ රුසියන් වලට වඩා ජර්මනියේ අවුරුදු 18ක් වෙද්දී ළමයාව අතාරිනවා විදිහ අවුරුදු 18ක් වෙද්දී ළමයාව අතාරිනවා හරිද එතකොට ඒ ළමයා ජීවත් වෙන්නේ තනියම travel කරන්නේ තනියම සාමාන්‍යයෙන් රටවල් වලට එනවා ඒගොල්ලෝ ඉතින් අපි ලංකාවට අපේ කැම්පස් එකට එක දවසක් ආවර මේ ජර්මන් අක්කලා දෙනෙක් අවුරුදු 17යි අවුරුදු 18යි දෙන්නටම උන් දෙන්න පුතා අපිට වඩා ටිකක් මේ සෝෂල් ඒ කියන්නේ අපිට වඩා කොහොමද සෝෂල් කාර්යයද දාගෙන ඔය මේ ඕන තැනක එහෙම ඇවිදින්න එහෙම ට්‍රේන් එකේ නැගලා එහෙම දැන් අපේ 18ක් වුණලා දරුවෙක් දවසක් තියා එක රෑක් ගෙදර නැති වුණා කියනකො ඔම්මට සිරි එහා ගෙදර අක්කා එන ඇන්ටි එනවා බලන්නකො අර සුමනගේ කෙල්ල ඊයේත් නෑ අදත් නෑ ඒ කියන්නේ පැනලා ගිහිල්ලා වෙන්නේ නැති අන්න එහෙම කියනවා අන්න බලන්නකො අර ඥානගේ කෙල්ල ඒකි බලන්න මන් දැක්ක පොටට පොටේ ඇඳගෙන කියලා කියනවා නේද අන්න පුතා ආර්ථික නිදහස කියන දේවල් නැති වෙන මිනිස්සුන් යහපත් ජීවන තත්ත්වයක් යනවා මං කියන්නේ 18 17 වෙනකොට උඹලට ඒවයි තියෙන්නේ දැන් බලන්න ඇත්තටම මිනිසුන්ගේ ජීවත් වීමේ අයිතිය සමහරක් වෙලාවට සංස්කෘතිය විදිහින් ඇදලා ගන්නවා. ඒක මම කියන්නේ හොඳ නැති තත්ත්වයක් කියලා. දැන් මම මෙහෙම දෙයක් දෙමාපියන් දැන් මට ආපු ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒ ප්‍රශ්න අතරේ මම පොඩි දෙයක් ඔයගලන්ට කියන්නම්. මේක 18 19 මට අක්කා. හරි. බලන්න. ඊළඟට සංවර්ධනයේ මිනුම් කරන විවිධ ක්‍රම තියෙනවා. සංවර්ධනයේ මිනුම් කරන විවිධ ක්‍රම. හරි. අපි ඒක දෙමු. අගිත්තටම ගන්න. තව චිත්තක්. ඒ බලන්න. සංවර්ධනයේ මිනුම් කරන විවිධ ක්‍රමවල පළවෙනි ක්‍රමය ඒක පුද්ගල ආදායම. හරි. මෙන්න හොඳට මතක තියාගන්න. උදාහරණ මේකට කියනවා ප්‍රතිශීර්ෂ මූර්ත ආදායම කියලා. හරිද? ප්‍රතිශීර්ෂ මූර්ත ආදායම නැත්නම් ඒක පුද්ගල ආදායම. හරි. මෙයාම මේකෙදි කියන්නේ පුතා රට ඇතුලේ තියෙන දල දේශීය හෝ ජාතික නිෂ්පාදනය නැත්නම් මේක ආදායමට සමාන නිෂ්පාදනය ආදායම එකිනෙකට සමාන සංකල්ප දෙකක්. මේක බෙදනවා පුතා මධ්‍ය වාර්ෂික ජනගහනය මේ බලන්න මධ්‍ය වාර්ෂික ජනගහනය කියන්නේ මේ 2020 1 වෙනිදා ඉන්දියා පුතා මිනිස්සු 1000ක් ලංකාවේ 2020 12/31 වෙනිදා ඉන්නවා පුතා 1100ක් මැරිච්ච මිනිස්සු ටික මැරිලා අලුතෙන් ඉපදිච්ච ළමයි ඉපදිලා ඔක්කොම ඉන්නවා 1100ක්. එහෙනම් මධ්‍ය වාර්ෂික ජනගහනය කියන්නේ මේ දෙන්නව එකතු කරනවා. එතකොට 2100යි ඒක බෙදනවා කියන්නේ පුතා දෙකෙන්. එතකොට එනවා 1050. එහෙනම් මධ්‍ය වාර්ෂික ජනගහනය වෙන්නේ ඔන්න ඔය. නේද? මම උග නිකන් උගලන්ට කියලා දුන්නේ ඔය වගේ දේවල් සරල දේවල්. හරිද? එහෙනම් මේ ඉන්නේ මධ්‍ය වාර්ෂික ජනගහනය. මේක දලදේශී නිෂ්පාදිතයෙන් බෙදුනාම එක පුද්ගලයෙක්ට ගිය ආදායම එනවා. දැන් උදාහරණයක් විදිහට අපි හිතමු රටේ දලදේශී නිෂ්පාදනයේ රුපියල් 5000යි කියලා. මධ්‍ය වාර්ෂික ජනගහනය 1000යි කියමු 1050 නෙවෙයි 1000යි කියමු. ඒකට එක්කෙනෙක්ට ගිහිල්ලා දිනව පුතා ඩොලර් 5. මේ ඩොලර් 5000. හරිද? ඩොලර් 5. තේරුණාද? එහෙනම් මේක තමයි පුතා ඒක පුද්ගල ආදායම. එක පුද්ගලයෙක්ට යන ආදායම. මේ අනුව ලෝක බැංකුව පුතා වර්ග කරලා තිනවා ආදායම් කාණ්ඩ 4කට. ලෝක බැංකුව දැන් ලංකාවේ බැංකුව නම් මහා බැංකුවනේ ලෝක බැංකුව කියන්නේ පුතා ලෝකෙටම බැංකුව. එයා භාවිතා කරලා තිනවා ආදායම් කාණ්ඩ 4ක්. හරිද? මෙන්න පළවෙනි කාණ්ඩේ. අඩු ආදායම් ලාභී රටවල්. හරිද? ඩොලර් ඇමරිකානු එක්සත් ජනපද ඩොලර් නේද? ඩොලර් 1025 ට වඩා අඩු රටවල් නේද? උදා දුප්පත් මිනිස්සු ඉන්න රටවල් වල එක පුද්ගලයෙක්ගේ ආදායම රුපියල් 1025ට වඩා අඩු වෙන්න ඕනේ ඩොලර් රුපියල් නෙවෙයි ඩොලර්. තේරුණාද? එහෙනම්
මුළු රටේම තියෙන ඩොලර් ගානේ ඒ රටේ ඉන්න මිනිස්සු ගාන බෙදුවාම එක්කෙනෙක්ට යන්නේ 1025ට වඩා අඩු ප්‍රමාණයක් නම් ඒ රට මොකද වෙන්නේ? අඩු ආදායම්ලාභී රටක්. අඩු මැදි ආදායම්ලාභී රටවක් නේද? lower middle income consider නේ බලන්න. අඩු මැදි ආදායම්ලාභී රටවල්. අඩු මැදි ආදායම්ලාභී රටවල් මැදි ආදායම්ලාභී රටවල් 1026ත් ඩොලර් මේක මතක තියාගන්න ඕනේ 3995යි ඩොලර් නේද? ඔන්න ඔය අතර තමයි අඩු මැදි ආදායම්ලාභී රටවල්. දුප්පත් රටවල් හැබැයි අඩු මැදි ආදායම්ලාභී රටවල් විදියට ඉන්නේ. හරිද? ඒ වගේමයි ඉහළ මැදි ආදායම්ලාභී රටවල්. ඉහළ මැදි ආදායම්ලාභී රටක් විදියට ඉන්නවා නම් පුතා 3996යි ඩොලර් සහ 12375යි ඩොලර්. එහෙනම් එක්කෙනෙක්ගේ ආදායම මෙන්න මේ පරතරය තුල තියෙනවා නම් ඒ රට ඉහළ මැදි ආදායම්ලාභී රටක් කියලා කියනවා. ඉහළ මැදි ආදායම්ලාභී මැදි ආදායමක් තියෙනවා හැබැයි ඉහළ මැදි ආදායම්ලාභී රටක්. ඉහළම ආදායම්ලාභී රටවල් ඉතා විශාල ආදායමක් ලබන රටවල් විදියට අපි හඳුර ගන්නවා පුතා. ඉහළ ආදායම්ලාභී රටවල් විදියට අපි ඉගෙන ගන්නවා පුතා 12376ට වඩා වැඩි රටවල් පුතේ ඉහළ ආදායම්ලාභී රටවල් විදියට හඳුන්වනවා. එහෙනම් මතක තියාගන්න මෙන්න මේක. අඩු ආදායම්ලාභී රටවල් 1025ට වඩා අඩු වෙන්න ඕනේ. අඩු මැදි ආදායම්ලාභී 1026යි 3995යි අතර වෙන්න ඕනේ. ඉහළ මැදි ආදායම්ලාභී 3996යි 12375යි අතර වෙන්න ඕනේ. ඉහළ ආදායම්ලාභී 12375ට වඩා වැඩි වෙන්න ඕනේ. එහෙනම් මතක තියාගන්න පුතේ මේ තියෙන්නේ ලෝක බැංකු වර්ගීකරණයට අනුව ඒක පුද්ගල ආදායම ඒක පුද්ගලයෙක්ගේ ආදායම ඒක පුද්ගල ආදායම ඒක පුද්ගල ආදායම බෙදිලා ගිහින තියෙන අනුව නේද? එහෙනම් මතක තියාගන්න ඕක. නේද? ඒක පුද්ගල ආදායම බෙදිලා ගිහිලා තියෙන ආකාරය නේද? ඩොලර් මේ ආදායම බෙදිලා ගිහිලා තියෙන ආකාරය. එහෙනම් දරුවනේ හොඳ අවබෝධයෙන් යුතුව ඔබ මේක බලන්න. ඒක පුද්ගල ආදායම බෙදිලා ගිහිලා තියෙන ආකාරය තේරුණාද පුතාලට? බලන්න ලංකාවේ 2015 ඉඳන් 2018 වෙනකම් තියෙන තත්ත්වය ශ්‍රී ලංකාවේ ඒක පුද්ගල ආදායම දල දේශීය නිෂ්පාදිතය සහ දල දේශීය ආදායම මත අපි ගන්න පුතා ලෝක බැංකුව ආදායම වර්ගීකරණය. එතකොට 2018 අපිට තියෙනවා 3991. 2019 ලංකාවේ තියෙනවා පුතා 4065. අන්න 2019 අගය දාගන්න 4065. 2019 අගය මට ටක් ගාලා කියන්නේ 2019 අගය 4065ක් තියෙනවා. 4065. එහෙනම් අපේ රට මොකටද අයිති වෙන්නේ? ඉහළ මැදි ආදායම්ලාභී රටකට නේ. මොකටද අයිති වෙන්නේ? ඉහළ මැදි ආදායම්ලාභී රටවල්. මේ නිසා අපිට මැදි ආදායම්ලාභී උගුලක් අවු කරනවා නේද? මැදි ආදායම්ලාභී උගුලක්. බලන්න සංවර්ධනය කරන්න වර්ධනය වෙච්ච රටවල වලින් හම්බෙන්නේ නැහැ නේද? අපිට මේ වර්ධනය වෙච්ච රටවල වලින් ආධාර ණය හම්බෙන්නේ නැහැ. ඇයි? අපි මොකක් හින්දාද? වර්ධනය වෙමින්නේ මැදි ආදායම්ලාභී රටක් නේද? දුප්පත්මත් නැහැ. හරිද? එතන ලියන්න පුතා ඒක පුද්ගල ආදායම් වැඩිම රටවල් ඇමරිකා එක්සත් ජනපදය පිරිවලට ලියන්න. ඇමරිකා එක්සත් ජනපදය ඕස්ට්‍රේලියාව
ඔස්ට්‍රේලියා වැඩිම රටවල් ටික අපි ලියමු. නෙදර්ලන්තේ. නෙදර්ලන්තේ. තුන්වෙනි එක නෙදර්ලන්තේ. හරිද? හරි. ඕකේ තව සංඛ්‍යා දත්ත ටිකක් මම ඔබට දෙන්නම්. සංඛ්‍යා දත්ත පොත ඇතුලේ දාලා එන්න ඊළඟට ඊළඟ තියෙන පුතා මේ ක්‍රය ශක්ති සාමයේ ඒක පුද්ගල ආදායම ඒක පුතා සංවර්ධනයේ මැනීම සඳහා හොඳ දර්ශකයක් නෙවෙයි. හොඳයි. රටක් තුළ සංවර්ධනයේ මැනීම සඳහා හොඳ දර්ශකයක් නෙවෙයි. ඒක පුද්ගල සංවර්ධන දර්ශක කියලා කියන්නේ ඒක ක්‍රය ශක්ති සාමය මත ඒක පුද්ගල ආදායම කියන එක සංවර්ධනයේ මැනීම සඳහා හොඳ දර්ශකයක් නෙවෙයි. මොකද ඒක ඇතුලේ පුතා මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. ශ්‍රී ලංකාවේ නිපදවූ භාණ්ඩා සේවා වගේම එම භාණ්ඩවල එක්සත් ජනපදයේ මිල ගන්න. තේරෙනවද? ඒ කියන්නේ එක්සත් ජනපදයට සාපේක්ෂ කරලායි ගන්න. ඒක ඒ රටේ තියෙන මිලක් එක්ක ගන්න පුතා. ඒක සාර්ථකම දර්ශකයක් නෙවෙයි. ඒ නිසා අපේ රටේ භාණ්ඩා සේවා නිෂ්පාදනය කරලා ඒගොල්ලොන් පරිභෝජනය කරන මිල ඒකට ගන්න එක සාර්ථක දර්ශකයක් නෙවෙයි. නමුත් සංවර්ධනයේ මැනීම සඳහා යොදා ගන්න. ඒක හොයන ආකාරය මම දැම්මා. හැබැයි ඔක චුට්ටක් බලා ගන්න ඕක ලොකුවටම වැදගත්කමක් නැහැ. ක්‍රය ශක්ති සාමයේ එක පුද්ගල ආදායම PPP ඩොලර් ආදායම ටන් ආදායමයි. රටක සාමාන්‍ය එක පුද්ගල ආදායම සොයන්නේ දේශීය නිෂ්පාදිත. නැත්නම් ඔබ බලන්න පල්ලෙහා තියෙන සූත්‍රයේ උඩ බලන්න මෙපා. ශ්‍රී ලංකාවේ නිපදවූ භාණ්ඩ හා සේවා කොච්චර භාණ්ඩ සේවා ශ්‍රී ලංකාවේ නිපදවනවද? ඒවට ඇමරිකාවෙන් දෙන මිල කීයද? නේද? ඇමරිකාවෙන් ඒවට දෙන මිල කීයද වැඩි කරා. තේරුණාද? දැන් උදාහරණයක් විදිහට අපි දැන් මේක මම කියලා දීලා යන්නම්. මේකෙදි පුතා උදාහරණයක් විදිහට දැන් ඇමරිකාවෙන් අපි කියමු පාන්ගෙඩි දෙකක් පාන්ගෙඩි පහක් නිෂ්පාදනය කරා කියලා. පාන්ගෙඩි 5යි. හරිද? ලංකාවේ නිෂ්පාදනය කරපු එක. මේක ඇමරිකාවේ US ඩොලර් පාන්ගෙඩියක් රුපියල් US ඩොලර් 2ක්. හරිද? 2ක්. නේද? ඊට පස්සේ මේක බෙදනවා පුතා ජනගහනයේ ප්‍රමාණය. ජනගහනයේ ප්‍රමාණය. එතකොට ජනගහනයේ ප්‍රමාණය. එවලට ඉන්න ජනගහනයේ ප්‍රමාණය. එතකොට 5 අරන් US ඩොලර් 2 ඩොලර් 10යි. ජනගහනය අපි කියමු 10යි කියලා ඉන්නේ. එතකොට එක්කෙනෙක්ට කියන දිනවා ක්‍රය ශක්ති සාමය මත ඩොලර් එකක්. ඉතින් මේක එච්චර හොඳ දර්ශකයක් නෙවෙයි. මොකද හේතුව අපේ රටේ නිෂ්පාදනයක් බී වෙලා ඇමරිකාවේ මිලක් දෙන එක සාර්ථක දර්ශකයක් නෙවෙයි. නේද? ඒ නිසා ඒක පොඩ්ඩක් highlight කරගන්න, ඒක පොඩ්ඩක් බලන්න නිකන් උඩින් මතක තියාගෙන යන්න මෙන්න මෙහෙම දර්ශකයක් තියෙනවා කියලා. හරි. සංවර්ධනයේ මනින්. මෙන්න මේකත් වැදගත් නෑ භෞතික ජීවන තත්ත්වය. මොකද මේක පුතා මේකෙදි මේක පොඩ්ඩක් අප්ඩේට් වෙලා තමයි මානව සංවර්ධන දර්ශකයේ යහපැත්තේ HDI Human Development Index එක ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ භෞතික ජීවන තත්ත්වය Quality of Life Index කියන එක නේද? ඕකෙදි පුතා භෞතික ජීවන තත්ත්වය මනින එක තව පොඩ්ඩක් ඒ කියන්නේ අප්ඩේට් වෙලා. තේරුණාද? අප්ඩේට් වෙලා තමයි මානව සංවර්ධන දර්ශකය ආවේ. අපි එකපාරම මානව සංවර්ධන දර්ශකයට යන් මේකෙදි තීන ටික අපි පොඩ්ඩක් බලාගෙන යමු. හරිද? බලන්න ඒක වැදගත් ඒ විදිහට. ඇමරිකානු එතර සංවර්ධන බැංකුවේ සභාවේ අධ්‍යක්ෂකවරු ඩේවිඩ් මොරිස් මහතා හඳුන්වා දෙන ලද භෞතික ජීවන තත්ත්ව දර්ශකයේවත් PQLI නමින් ප්‍රසිද්ධ දර්ශකය සකස් කිරීමට විචලනයන් සංරචක නැත්නම් තුනක් භාවිතා කරලා තියෙනවා. පළවෙනි එක උපතේදී ආයු අපේක්ෂණය. මේ කියන්නේ උපතේදී ආයු අපේක්ෂාව කියලා කියන්නේ දැන් පුතේ දරුවෙක් ඉපදුනාට පස්සේ එයා කොච්චර කාලයක් ජීවත් වෙයිද කියලා අපි බලනවා. ඒ කියන්නේ අපේක්ෂා කරනවා. දැන් උදාහරණයක් හිතන්නකෝ. දැන් මම උපදිනකොටම අපේ ඒ හොස්පිටල් එකේ කියලා අවුරුදු 79.25ක් ජීවත් වෙනවා. ඒක 79.25ක් ජීවත් වෙනවා. උපතේදී ආයම. ඒ කියන්නේ හදිස්සි අනතුරක් නොවුනොත්. තේරෙනවද? ඒ කර්මයක් පරිසම් නොවුනොත්, ගියේ ගිලින් නැති වුනොත්, වාහනයක අත්පුන් නැති වුනොත්, වෙඩි කෑවේ නැති වුනොත්, නේද? ගුටි ගාලා මැරුන් නැති වුනොත් පුතා අවුරුදු 79.4ක් ජීවත් වෙනවා. තේරෙනවද?
ඕගොල්ලෝ අද බලමු අපි කී කොච්චර කාලයක් ජීවත් වෙනවද කියලා. හරිද? හැබැයි වෙඩි ගෑවේ නැති වුණොත් හොඳේ. මේ බලන්න. උපදේදී ආයු අපේක්ෂාව උපදේදී ලදරු මරණ අනුපාතිකය. ඒ කියන්නේ පුතේ ලදරුවෝ 10ක් ඉපදුනොත් එක්කෙනෙක් මැරෙනවා නම් අන්න ලදරු මරණ අනුපාතිකය 100ට 10යි. 110යි. හැබැයි ලංකාවේ මේක අඩුම ප්‍රතිශතයක් තියෙන මේ ලදරු මරණ අනුපාතිකය ඉතාමත් අඩුයි. මොකද අපේ පෞල් සෞඛ්‍ය සේවිකාවෝ හැම වෙලාවෙම නිතරම බලනවනේ පුතා ගිහිල්ලා. ඒගොල්ලෝගේ පූර්ණ අධීක්ෂණයක් තියෙනවා. හැබැයි දැන් මේ COVID-19 එක ලදරු මරණ අනුපාතිකය ඉහළ ගිහිල්ලා තියෙනවා. පොඩි ළමයි හම්බෙනකොට නේද? මැරෙනකොට නෙවෙයි. මැරෙනකොට ළමයි හම්බෙනකොට ලදරු මරණ අනුපාතිකය පොඩි කාලේ. ඒ වගේම සාක්ෂරතාවය කියලා කියන්නේ හරි අමුතුම කතාවක්. මේ බලන්න සාක්ෂර ලියන්න කියන්න හැකියාව තියෙනවා සාක්ෂර. ඔන්න අපේ දැන් අම්මට පුතා මෙන්න මේක. අම්මා කියලා ලියා ගන්න පුළුවන් නම් අන්න එයා සාක්ෂරතාවය. අම්මා සාක්ෂර. කොච්චර සාක්ෂරද? කතා කරන්න පුළුවන් නම් සාක්ෂරතාවය. උඹ බම් බොලන්තෝ තොපි යා යුතුයි. ඒ වගේ දේවල් කියනනම් පුතා සාක්ෂරතාවය. මම පොඩ්ඩක් දැම්මනේ. සාක්ෂරතාවය. නේද? එහෙනම් ඔය තියෙන පුතා සාක්ෂරතාවය. මෙන්න මේ මතත් මනින්න. එහෙනම් මත මනින්න තුනයි මොනවද? උපතේදී ආයු අපේක්ෂාවයි ලදරු මරණ අනුපාතයයි සාක්ෂරතාවය. උපතේදී ආයු අපේක්ෂාව කියන්නේ පොඩි එකෙක් ඉපදුනොත් පුතා කොච්චර කාලයක් ජීවත් වෙනවද? නේද? මේ සාක්ෂරතාවය කියලා කියන්නේ ලියන්න කියන්න හැකියාව. ලියන්න පුළුවන් නම් කියන්න පුළුවන් නම් සාක්ෂරතාවය හොඳයි. නේද? ඒ වගේම තව එකක් තියෙනවා. මොකද්ද? ලදරු මරණ අනුපාතය. ඉපදුණු ගමන් මරණ අනුපාතය. නේද? එහෙනම් මේකත් මේ සඳහා බලපානවා. හරි. එහෙනම් පුතා අන්න ඒ තුන highlight කරගෙන බලන්න. බැලු බැලමට මෙම විචල්යන්ගෙන් සමාජ විචල්යන් ලෙස පෙනුනද ඒවා අවශ්‍යම ආර්ථික විචල්යන් සම්බන්ධ වේ. මෙම දර්ශකයේ ගණනය කිරීමේදී සියලුම විචල්යන් සඳහා එක් රටකට 1 සිට 100 දක්වා ඉතා උසස් නැත්නම් යහපත් ලකුණු ලබා දෙයි. නේද? උපදේදී ආයු අපේක්ෂණයේ අවුරුදු 77යි 1973 දී ඉහළම ආයු අපේක්ෂා වර්ධනයේ ස්වීඩනයේට ලකුණු 100ක් ලැබේ. ආයු අපේක්ෂාව අවුරුදු 28ක් ලැබෙන්නේ නම් එකයි. නේද? දැන් ඉතනකො මේක ලොකුවටම තියෙන එක නෙවෙයි අපි නිකන් කතා කරමු. පුතේ උපදේදී ආයු අපේක්ෂාව එක්කෙනෙක්ගේ අවුරුදු 77ක් නම් අන්නේ 100ක් ලකුණු දෙනවා. හරිද? ලකුණු 100ක් දෙනවා. ඒ රට අවුරුදු 77ක එකෙක් ජීවත් වෙනවා නම් ලකුණු 100ක් දෙනවා. අවුරුදු 28ක එකෙක් ජීවත් වෙනවා නම් ඒක ලකුණු දෙනවා. තේරුණා? මේ ලෝක බැංකුවෙන් දීලා තියෙන මේ නිර්ණායකය අවුරුදු 28ක් ජීවත් වෙයි දැන් හිතන්න මෙන්න මේ දැන් අෆ්ගනිස්තානයේම අනිවාර්යෙන් පුතා අවුරුදු 14යි. උන්ට පොයින්ට් 5යි දෙන්නේ 0.5යි. ඇයි කොයි වෙලාවේ තලේබාන් ෂොට් එක දෙයි කියලා හිතන්න බෑනේ. නේද? ඒකට 0.5යි. දැන් අපිටත් ප්‍රභාකරන් ඉන්න කාලේ මේක අඩු වෙන්නේ නැති. නේද? අපිට කොයි වෙලාවේ බඩු පැකට් වෙයිද කියලා අපි දන්නේ නැහැ නේද? ඒ නිසා මේ උපතේදී ආයු අපේක්ෂාව නේද? ඒක 77ක් වුණොත් මුල් ලකුණු 100ම දෙනවා. 28ක් වුණොත් එක ලකුණයි දෙන්නේ. තේරුණාද? ඒ අතරතුර ආයු අපේක්ෂණ මට්ටම අනුව අදාළ ලකුණු ලැබේ. ලදරු මරණ අනුපාතිකය අනු ලකුණු 1000කට ලදරු මැරෙන්නේ මම මේ 1000කට ලදරු මරණ 9ක අනුපාතිකයක් නම් ලකුණු 100ක්. ඒ කියන්නේ ළමයි 1000ක් උපදිනකොට 9ක් මැරෙනවා නම් ලකුණු 100ම හම්බෙනවා. හරිද? ලදරු මරණ 1000කට 229ක් මැරෙනවා නම් පුතා අන්න එහෙනම් ලකුණයි හම්බෙන්නේ. ඒ කියන්නේ ළමයි 1000ක් හම්බුනොත් 229ක් මැරෙනවා නම් පුතා ළමයි 10 ලකුණු 1යි හම්බෙන්නේ. ඒ රට ඉතාමත් අන්ත දුගී රටක් කියලා අපි හඳුනනවා. මෙම දර්ශකය අනුව සමාජ සංවර්ධනය සහ රටේ සුබසාධන මට්ටම මනාව පිළිබිඹු කරගත් ආර්ථික සංවර්ධන මට්ටම ප්‍රමාණවත් ලෙස නොදැක්වීම අඩුපාඩු. මේක පුතා අඩුපාඩුවක් තියෙනවා. මිනිසුන් ලදරු මරණ බැලුවා, උපදේදී ආයු අපේක්ෂාව බැලුවා, සාක්ෂරතාව බැලුවා. හැබැයි මිනිස්සු ගාව සල්ලි දිනනද කියලා බැලුවද? සල්ලි දිනනද? නැහැ. මෙන්න මේකේ තියෙන දුර්වලතාවය මොකද්ද පුතා? ආදායම බැලුවේ නැහැ. අන්න highlight කරන්න යට දිනනවා නම් කරගත් සංවර්ධනයේ මට්ටමේ ප්‍රමාණවත් අඩුපාඩුවක් නේද? ආර්ථික සංවර්ධන මට්ටමේ ප්‍රමාණවත් අඩුපාඩුවක්. අන්න යටින්ම තියෙන එක highlight කරන ආර්ථික සංවර්ධනයේ මෙරුවේ නැහැ. අන්න highlight කරලා හරි ගමන්නේ තරලොක්ම දාලා යටින් ලියන ආර්ථික සංවර්ධනයේ පිළිබඳ මැනබැලීමක් සිදු නොකරන නිසා මෙය අඩුපාඩුවකි. ආර්ථික සංවර්ධනය පිළිබඳ මැනබැලීමක් සිදු නොකරපු හේයින් මෙය අඩුපාඩුවකි.
හරි. මෙන්න පුතා එන මානව සංවර්ධන දර්ශනය. තාමත් වැදගත් එකක්. ඕක highlight කරන්න. Human Development Index HDI මේක එක්සෑම් එකේ අහනවා. බලන්න මානව සංවර්ධනය යන මානව ක්‍රියාකාරීත්වය හා හැකියාව පුළුල් කිරීමේ ජනතාව තෝරා ගැනීමේ පරාසය විශාල කර කිරීමේ ක්‍රියාවලිය. මානව සංවර්ධනයේ පැතිකඩයන් ලෙස ආදායම ධනය ආදායම අධ්‍යාපනයේ සෞඛ්‍ය තත්ත්වයේ සවිබැල ගැනීම. අන්න highlight කරන ආදායම අධ්‍යාපනයේ සෞඛ්‍ය තත්ත්වය. මෙන්න පැතිකඩ තුනම බලනවා. අරටේ දුර්වලතාවය තිබි මොකද? සෞඛ්‍ය තත්ත්වය බැලුවා. ලදරු මරණ අපේක්ෂාව බැලුවා. සෞඛ්‍ය තත්ත්වය බැලුවා. ඊට පස්සේ ආදායම පැත්ත බැලුවේ නැහැ. ආරක්ෂාව පැත්තත් බැලුවනේ. ආදායම සෞඛ්‍ය තත්ත්වයේ අධ්‍යාපන පැත්තමත් බැලුවනේ. සාක්ෂරතාවයේ අධ්‍යාපන පැත්තම බැලුවා. හැබැයි ආදායම බැලුවේ නැහැ. මේකේ ආදායම බලනවා. හරිද? ඒ වගේම දේශපාලන ස්වාධීන බව හා සමානාත්මකතාවයේ සංවර්ධන දර්ශකයක් රටක සමාජ ආර්ථික සාධකයේ පුළුල් පැතිකඩක් ආවරණය කරන බව සංවර්ධනයේ කරයි. සංවර්ධනයේ සියලුම මට්ටම්වලදී අත්‍යවශ්‍ය හැකියාවන් තුනක් යොදා ගනිමින් මෙම දර්ශකය සකස් කරනවා. පුතේ මේ දර්ශකයේ පැතිකඩ තුනක් බලාගෙන හදනවා. මොනවාද පැතිකඩ තුන? පළවෙනි එක දීර්ඝායුෂ මැනීම නැත්නම් ආයු අපේක්ෂා මැනීම. බලන්න උපදේදී ආයු අපේක්ෂණය. දීර්ඝායු මැනීම සඳහා දායකත්වයේ සෞඛ්‍ය හා පෝෂණ තත්ත්වය මැනීම. මේකෙන් මොකද බලන්න පුතා? සෞඛ්‍යයි පෝෂණ තත්ත්වයයි. ගන්න highlight එක ටක් ගාලා highlight කරන්න. මේක අහනවා මේ පැතිකඩ තුන හරිය අහනවා. අනිවාර්යෙන් අහනවා. මේකෙදි බලන්නේ සෞඛ්‍ය පැත්ත බලනවා නේද? දීර්ඝායුෂ බලන සෞඛ්‍ය පැත්ත බලනවා. දැනුම පාසල් අධ්‍යාපනයේ ලද වසර සංඛ්‍යාවේ මධ්‍යස්ථ අගය. ඒ කියන්නේ මිනිස්සෙක් ඉස්කෝලේකට ගිහිල්ලා පාසලේ අධ්‍යාපන ලැබපු වසර සංඛ්‍යාවේ මධ්‍යස්ථ අගය. ඒ කියන්නේ දැන් 100ක් ඉස්කෝලේට ගියා නම් පුතේ 100ක් ඉස්කෝලේට ගියා නම් 13 වසරට වෙනකම් 50ක් ගියා නම් ඉතුරු 50 මගදී හැයිලා නේද? අන්න මේකේ මධ්‍යස්ථ අගය ගන්න. නේද? මේකේ මධ්‍යස්ථ අගය. නේද? ඒ වගේම ඊළඟ එක තමයි පාසල් අධ්‍යාපනය අපේක්ෂිත වසර සංඛ්‍යාව. නේද? දැන් ඉස්කෝලේ යද්දී ළමයෙක් අපේක්ෂා පාසලට යන්න අපේක්ෂා කරන අගය තියෙනවනේ. කියන්නේ මම 12 වසරට වෙනකන් යනවා. මම 11 වසරට යන්නේ. මම 10 වසරට යනවා. ඔයෙමත් එකෙක් ඉන්නවා මම 5 වසරට විතරයි යන්නේ. උඹ යවන්නද මාව? එහෙම කියලා අහනෙකුත් ඉන්නවා. එතකොට පුතා මොකද වෙන්නේ? අන්න ඒක තමයි මේ අධ්‍යාපන මට්ටම බලන්නේ. නේද? පාසල් හැරයාමේ පාසල් අධ්‍යාපනයේ ලැබීමට අපේක්ෂිත වසර සංඛ්‍යාව. දැන් LDD ත්‍ස්තවාදී ඉන්නකොට ඒගොල්ලෝ ලංකාව ඇතුළට අයිතියි. දැන් ත්‍ස්තවාදීන් ඉන්නකොට පුතා ඒ ළමයිත් ලංකාව ඇතුළේ ඉන්න ළමයි. ඒගොල්ලෝ අයිති. දැන් ඒගොල්ලන්ට පාසල් යනවා අයිතිය නැහැ. ඒගොල්ලෝ මොකද කරන්නේ? මේ කාලෙන් ඒගොල්ලෝ යුද්ධයට එනවා. එතකොට ඒගොල්ලන්ට පාසලට යන්න පුළුවන් 11 වසරට 10 වසරට ඒ වගේ. දැන් විවිධ රටවල් දිනන පුතා මේ අයිතීන් සුරකින්නේ නැති. නේද? ඒ වගේම අවසාන එක යහපත් ජීවන තත්ත්වය. ඒකෙදි කියනවා පෙර ශක්ති සාම්‍ය ඒක පුද්ගල ආදායම US ඩොලර් කීයද? නේද? අර අපි ඉස්සෙල්ලා මේ පෙර ශක්ති සාම්‍ය ඒ කියන්නේ රටක නිෂ්පාදිතය වැඩි කරනවා ඇමරිකානු US ඩොලර් වල වටිනාකමෙන් ජනගහනයෙන් බෙදනවා. එතකොට එනවා ඩොලර් එක වටිනාකම. අන්න ඒ අනුව පුතා ආදායම් මැනීමේ නිර්ණායකයෙකුත් එනවා. එහෙනම් නිර්ණායක කීයක් තියෙනවද? 3යි. මොනවද? ප්‍රධානම නිර්ණායක ආයුෂ මැනීම. දෙවෙනි එක දැනුම. ඒ වගේම යහපත් ජීවන තත්ත්වය. එතකොට නැත්නම් පැතිකඩ 3යි. මොකද්ද? අන්න යටින් පැතිකඩ 3 ලියන්නේ. සෞඛ්‍ය, අධ්‍යාපන, යහපත් ජීවන තත්ත්වය. නැත්නම් ආදායම් නේද? ආදායම් නේද? සෞඛ්‍ය පැත්තෙන් බලනවා මොකද්ද පුතා? මොකද්ද සෞඛ්‍ය පැත්තෙන් බලන්නේ? උපතේදී ආයු අපේක්ෂාව. අධ්‍යාපන පැත්තෙන් බලන්නේ පාසල් යන වසරවල මධ්‍යස්ථ අගය සහ පාසලේ අධ්‍යාපනය ලැබීමට අපේක්ෂා කරන අවුරුදු ගාන නේද? ඒ වගේම ආදායම් පැත්තෙන් බලන්නේ මොකද්ද පුතා? ඒක පුද්ගල ආදායම් නේද? ආදායම් පැත්තෙන් බලන්නේ ඒක පුද්ගල ආදායම් නේද? ක්‍රය ශක්ති සාම්‍ය ඒක පුද්ගල ආදායම්. ක්‍රය ශක්ති සාම්‍ය ඒක පුද්ගල ආදායමයි ආදායම් මට්ටමින් බලන්නේ. ආදායම්. එනම් පැතිකඩ 3ක් නේද? මොනවද පැතිකඩ? සෞඛ්‍ය, අධ්‍යාපන, ආදායම් නේද? බලන්න. මානව සංවර්ධන දර්ශකයේ මනු ලබන්නේ ශේෂ්ඨ තුනක ජනතාව ඇති ලබා ඇති ප්‍රතිශතයයි. මෙම දර්ශකයේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ වැඩසටහනක් වෙන UNDP නේද? 1990 දී සිය ප්‍රථම මානව සංවර්ධන වාර්තාව තුළින් හඳුන්වා දුන් දර්ශකයකි. මේ පැතිකඩ තුනකට අමතරව
2015 දී මානව සංවර්ධන වාර්තාවේ දර්ශකයේ මේ පැතිකඩ තුනට අමතරව 2015 මානව සංවර්ධන වාර්තාවෙන් මානව සංවර්ධනය සඳහා අත්‍යවශ්‍ය තත්ත්වයන් පැතිකඩ හතරක් හඳුන්වා දී ඇත. නේද? අර තුනට අනුව තවත් හතරක් හඳුන්වලා දීලා තියෙනවා. මොනවද? සමාජ යුක්තිය, සමානතාවය උසස් කිරීම, මානව අයිතිවාසිකම් සුරක්ෂිත කිරීම, පරිසරික තිරසරභාවය ඇති කිරීම, දේශපාලන හා ප්‍රජා ජීවිතයට සහභාගී වීම. ඔය කියන පැතිකඩ තුනත් නම් කරලා තිනවා. අර ටික අනිවාර්යයෙන්ම උඩ ටික ඕනේ. මොකද සෞඛ්‍යයයි, අධ්‍යාපනයයි, යහපත් ජීවන තත්ත්වය. පැතිකඩ තුන මතක තියාගන්න. හරි. මානව සංවර්ධන දර්ශකයේ අනුව පුතා රටවල් වර්ගීකරණය කරන ආකාරය දිනුම්. ඊට ඉහළම රටක් නම් මානව සංවර්ධන දර්ශකයේ හොඳම නම් 0.08ට වඩා වැඩි වෙන්න ඕනේ. අන්න highlight කරන්න. ඕක වැදගත්. ඉතා ඉහළ එකක්. ඉහළ මානව සංවර්ධන දර්ශකයක් නම් 0.7 පරාසය 0.799 පරාසය තුල තියෙනවා. තේරුණාද? මධ්‍යම මානව සංවර්ධන රටක් නම් පුතා 0.05 පරාසය 0.699 අතර තියෙනුනේ. පහළ සංවර්ධන රටක් නම් පුතා 0.549 බිඳුවට වඩා පල්ලෙහා අගයක් තියෙනවා. එහෙනම් මානව සංවර්ධන දර්ශකයේ අතින් මුළු ලෝකෙම ශ්‍රී ලංකාව අපි 2018 වෙනකොට 71 වෙනි ස්ථානයේ තුල තමයි පුතා ඉන්නේ. ශ්‍රී ලංකාව මානව සංවර්ධන දර්ශකයේ අනුව. ඒ අනුව 2016 උනේ මෙහෙමනේ. 2018 71 වෙනි ස්ථානයේ තමයි ඉන්නේ. තේරුණාද? 2018 71 වෙනි ස්ථානයේ තමයි ශ්‍රී ලංකාව ඉන්නේ. රටවල් 189ක් තුලින් තමයි ඉන්නේ. නේද? එතකොට මානව සංවර්ධන දර්ශකයේ අතින් ඉතා ඉහළම අගයක් තියෙන නෝර්වේ. නෝර්වේ කියන්නේ පුතා දැඩි අධික ආදායම් ලබන ලාභී රටක්. ඒවැ පුතා ස්විස්ලන්ත, නෝර්වේ, අයර්ලන්ත, ජර්මනි මම ඔයාලට කිව්වේ ජර්මනි කියන රටවල් පුතා ඉතාම මානව සංවර්ධන දර්ශකයේ අතින් ඒ වැඩිම. ඒගොල්ලෝ හිතන්නේ මිනිසුන්ගේ නිදහස, රීත්‍යා ඒගොල්ලන්ට අම්මලා තාත්තලා කියන අවුරුදු 18 ඉඳන්ම නැහැ. ඒතකොට ඒ කියන්නේ කසාද බඳින්නේ එහෙම නැහැ. ඒගොල්ලෝ ඉතින් ළමයි ඉන්න පුතා කොහොමද දන්නේ නැහැ. ඒගොල්ලෝ ජීවත් වෙනවා, ඔහේ ජීවත් වෙනවා. අවුරුදු 18න් එළියට යනවා. ඊට පස්සේ හිතන තැන් වල ඇවිදිනවා. මුළු ලෝකෙම ඇවිදිනවා. ඒගොල්ලෝ ලංකාවේ විල කඳු නගිනවා, අරේ ගිහිල්ලා වෙන රට. ඒ රටවල් වල යනවා. ඊළඟට සල්ලි තියෙනවා පුතා. සල්ලි තියෙනවා. මිනිස්සු මොකද කරන්නේ? ඇවිදලා ඒ ජීවිතේ විඳිනවා. ඒක මානව සංවර්ධනය අතින් ඉතාමත් ඉහළයි. මානව සංවර්ධනය අතින් ඉතාමත් ඉහළ රටක් විදියට තමයි අපි මේ රට හඳුනගන්නේ. 2018 දී ලෝක මානව සංවර්ධන දර්ශකය අනුව අන්න යටම රුල highlight කරන්න අනුව ශ්‍රී ලංකාව මානව සංවර්ධන දර්ශකයේ 0.780ක් වෙයි. ඒ අනුව ලෝකයේ රටවල් 189ක් අතරින් ශ්‍රී ලංකාව 71 වෙනි ස්ථානයේ පසුවිය. නේද? රටවල් 189කින් පුතා 71ක් කියන්නේ ඉතින් හොඳයි. අපි සාමාන්‍ය මානව සංවර්ධනය වෙලා තිනවා. ඇයි මං පුතේ රටවල් 117ක්ම පාස් කරලා නේ 71යි 118ක් විතර පාස් කරලා ඉතින් අපි ගේමක් ගහලා තිනවා යන්තම් හරි. නැත්තම් බෑ පුතේ. හොඳටම කරලා තිනවා. නැත්තම් බෑ ඉතින්. එහෙම ඉන්න අමාරුයි. Hi. එන තිරසර සංවර්ධන. තිරසර සංවර්ධන. නැත්නම් ධරණීය සංවර්ධනය කියන්නේ ඔය. තිරසර සංවර්ධනය, ධරණීය සංවර්ධනය. මේක පුතේ මේ තිරසන සංවර්ධනයේ අපිට
තීන කොටසට වඩා වැඩියෙන් මම උදන්ට දාලා තිනවා. මොකද ඔබට පොඩ්ඩක් බලා ගන්න. මම අපිට අවශ්‍ය කොටස් ටික විතරක් ඔතනදී උගන්වන්නම්. ඔබ ඒ කොටස් බලා ගන්න පුළුවන්. හරි. තිරසර සංවර්ධනය කියලා කියන්නේ මෙන්න මේක. අනාගත પરම්පරාවට සම්පත් ඉදිරි කරලා. තේරෙනවද? අනාගත પરම්පරාවට සම්පත් ඉදිරි කරලා වර්තමානයේ මේ සම්පත් ටික ඒ කියන්නේ පරිස්සමින් භාවිතා කරනවා. දැන් උදාහරණයක් ඉදිරියට ගන්නකො. අපි අනාගත પરම්පරාවට නැතුව සියලුම වැලි ටික ගොඩ දාලා විකුණනවා නම් මොකද මේ අනාගත પરම්පරාවට වැලි තියා ගඟක්වත් ඉතුරු වෙනවා. නේ කාදනය වෙලා ගිහින් මුළු රටම විනාශ වෙනවා. අනාගත પરම්පරාවට නැතුව අපි වනාන්තර ටික මෙයා කළා ගස් ටික ඔක්කොම කපලා දැම්මොත් මොකද වෙන්නේ පුතා? නැති වෙනවා. නේද? එහෙනම් මේ තිරසර සංවර්ධනය කියලා කියන්නේ අනාගත પરම්පරාවට සම්පත් ඉදිරි කරමින් වර්තමානයේ ඉතාමත් අර පිරිමැස්මෙන් භාවිතා කරන්න කියන එක තමයි පුතා අපි කියන්නේ මොකක් කියලාද? තිරසර සංවර්ධනය. මේ තිරසර සංවර්ධනයේදී පුතා පැතිකඩයන් තුනක් පිළිබඳ අධ්‍යයනය කරනවා. පළවෙනි එක ආර්ථික, සමාජීය, පාරිසරික නේද? ආර්ථික පැත්ත බලනවා. තිරසර සංවර්ධන මිනිසුන්ගේ ආර්ථිකයට හානියක් වෙන්නත් බෑ. මිනිසුන්ගේ අතේ සල්ලි දින්නත් ඕනේ. මිනිසුන්ගේ ආර්ථිකය සංවර්ධනය වෙන්නත් ඕනේ. ඒ වගේම සමාජයට හොඳ හිතකර දෙයක් හම්බෙන්නත් ඕනේ. සමාජෙ හිතර්චී වෙන්නත් ඕනේ. ඒ වගේම පාරිසරික ගුණත්වය ආරක්ෂා වෙන්නත් ඕනේ. එහෙනම් තිරසර සංවර්ධනයේ ඇතුලේ පුතා පැතිකඩ තුනක් බලාපොරොත්තු වෙනවා. මොනවද තුන? ආර්ථිකමය පැතිකඩ බලාපොරොත්තු වෙනවා. සමාජීය පැතිකඩ බලාපොරොත්තු වෙනවා. පාරිසරිකමය පැතිකඩ බලාපොරොත්තු. එහෙනම් මේ පැතිකඩ තුනක් පිළිබඳව මේකෙදි අවධානය යොමු කරනවා. ඒ වගේමයි මම අවශ්‍ය ටික මෙතනදී කරන්නම්. උදෙක්ම මේක පැතිකඩ තුනක් පමණක් නෙවෙයි පුතා. ඒ පැතිකඩ තුනට එහා ගිය ධරණීය සංවර්ධනයක්. ඒ කියන්නේ ආර්ථිකයේ එක මිනිසුන්ගේ පැතිකඩ විතරක් නෙවෙයි හැම පැත්තම ආවරණය වෙනවා. ජනතාවගේ අවශ්‍යතා පුළුල් වීම, කාර්මික කුෂිකාර්මික සංවර්ධනය, දායිතාවේ ඉහළ ආර්ථික වෘද්ධියක් ලබා ගැනීම, සංස්කෘතිය විනාශ කර නොගැනීම, සමාජ සාධාරණත්වයේ වෘද්ධිය ප්‍රතිලාභ දිලින්දාට ලබා දීම, ඒ වගේමයි පාරිසරික පැත්තෙන් ජෛව විවිධත්වය, ස්වභාවික සම්පත් ප්‍රතිස්ථාපනය කළ හැකි, ප්‍රතිස්ථාපනය කළ නොහැකි සම්පත් ආරක්ෂා කර ගැනීම, ඒ වගේම මිනිසුන්ට හිතකර හොඳ පරිසරයක් පරිසර දූෂණයකින් තොරව පවත්වාගෙන යන එක නේද? පොලියුෂන් කියලා කියන ඔයගොල්ලෝ දැකලා ඇති දැන් ඔය සමහරක් තැන් වලින් උඩට දුම විකාශ යනවා. ඒ දුම් යන එක හොඳ නෑ නේද? පරිසරය කාදනය වෙනවා. අය ඕසෝන් ස්තරයට හානි. සමහරක් බීම හදන කම්පැනි ඔයගොල්ලෝ දාන කොකාකෝලා හැම ජරාවම පුතා මොකද කරන්නේ? බේරේවකට දාන. ඒකට බේරේවේ ඉන්න මාළු ටික මැරෙනවා. ඒකට පරිසරය සංවර්ධනය වෙලා නෑ. එහෙනම් මේ ධරණීය සංවර්ධනයේදී නැත්තම් තිරසර සංවර්ධනයේ කියන්නේ පුතා පැතිකඩ තුනක් ඔස්සේ යන්න. සමාජ ආර්ථික පාරිසරික පැතිකඩ තුන ඔස්සේ යන්න. ගිහිල්ලා මිනිස්සුන්ට අනාගත પરම්පරාවට සමාජයේ සම්පත් ඉදිරි කරලා වර්තමානයේ ඉතාමත් යෝග්‍යව භාවිතා කරන අන්න ඒක තමයි පුතා ධරණීය සංවර්ධනය කියලා කියන්නේ. ඉතින් මේකෙදි මෑත කාලීනව වැදගත්ම කතාව වුණු තැනක් තමයි පුතා මානව සංවර්ධන දර්ශකයේ අභිමතාර්ථ 17ක් ඔස්සේ 2030 දී මෙන්න මේක මතක තියාගන්න. ඔයගොල්ලන්ට හයිලයිට් කරගන්න තියෙන්නේ 2030 දී මේගොල්ලෝ අපේක්ෂා කරන අභිමතාර්ථ 17ක් ඔස්සේ මෙන්න අභිමතාර්ථ මෙන්න මේක ඇහුවා අභිමතාර්ථ කීයද පැතිකඩ කීයද ඉලක්ක කීයද කියලා අභිමතාර්ථ 17ක් ඔස්සේ පැතිකඩ පහකින් යුක්තව පැතිකඩ පහකින් යුක්තව ඉලක්ක 169ක 169ක් ඉලක්ක තියෙනවා පුතා මොනවද තිරසර සංවර්ධනය ඔස්සේ මේ බලන්න පැතිකඩ 5යි නේද පැතිකඩ 5 වලට මම කියන්නම් ඔතනම තියෙනවා ජනතාව පෘථුවිය සෞභාග්‍ය සාමය හවුල් කටයුතු මේ කියන පැතිකඩ 5 මොනවද ජනතාව පෘථුවිය සෞභාග්‍ය සාමය හවුල් කටයුතු මේ කියන පැතිකඩ 5 ඔස්සේ අභිමතාර්ථ 17ක් සම අභිමතාර්ථ 17ක 169ක ඉලක්ක සපුර ගන්න යනවා පුතා මොකද ඔස්සේද තිරසර සංවර්ධනය ඔස්සේ මෙන්න මේ තුන මතක තියාගන්න අභිමතාර්ථ 17යි පැතිකඩ 5යි මොනවද මේ ඉලක්ක 169 මොනවද මේ පැතිකඩ 5 මේකත් අහන්න පුළුවන් ගිය පාර මේ තුන කීයක් තියෙනවද කියලා අහුවට මේ පාර අහන්න පුළුවන් පැතිකඩ 5 මොකද්ද එහෙනම් මට කියන්න ජනතාව පෘථුවිය සාමය ඊට පස්සේ අපි කියනවා සෞභාග්‍ය හවුල් කටයුතු සෞභාග්‍ය හවුල් කටයුතු මෙන්න පැතිකඩ 5 ජනතාව පෘථුවිය සාමය සෞභාග්‍ය හවුල් කටයුතු නේද ජනතාව පෘථුවිය සෞභාග්‍ය සාමය හවුල් කටයුතු මේවා නිකන් ලකුණු දෙකේ ප්‍රශ්න හොඳේ
ලකුණු දෙකේ පක් MT කියෝනේ මේවා ගින්දර වගේ ලියන්න පුළුවන්. තිරසර සංවර්ධනය කියන්නේ අනාගතයට සම්පත් ඉදිරි කරමින් වර්තමානයේ භාවිතා කරන. මේ පැතිකඩ කීයක් තියනවද? 17යි. පැතිකඩ 5යි. අභිමතාර්ථ 17යි. ඉලක්ක 169යි. පැතිකඩ කීයද? 5යි. පැති 5යි. පැති අපිට කියනවා පැත්තක් හදාගන්න කියලා කොහොම හරි ඒ වගේ තමයි මේකෙත් තියෙන පැතිකඩ 5යි. ඉලක්ක 169යි. අභිමතාර්ථ 17යි. එහෙනම් මතක තියාගන්න මේ තියෙන්නේ පුතා මේ තියෙන්නේ රටක තිරසර සංවර්ධනයේ යෙදෙන රටක් 2030 දී 2030 වෙනකොට අපේක්ෂා කරගන්න ඉලක්ක අපේක්ෂා කරන අභිමතාර්ථ ඒ අභිමතාර්ථ ඉෂ්ට කරන්න බලාපොරොත්තු වෙන පැතිකඩ පහ. තේරුණාද? දැන් අපේ ඉලක්ක තියෙනවානේ පුතා අපේ ඉලක්ක 169 තියෙන්නේ 1,69 ලක්ෂයක් විතර තියෙනවානේ. ඒව පැතිකඩ පහක් ඔස්සේ මගේ මේ පැත්ත හදා ගන්න ඕනේ මේ පැත්ත හදා ගන්න ගෙවල් පැත්ත හදන්න ඕනේ ආර්ථික ආදායම් පැත්ත හදන්න වාහනයක් ගන්න ඕනේ මේ පැත්ත හදා ගන්න ඕනේ FA පැත්ත එක පොඩ්ඩක් හදා ගන්න ඕනේ ඔය පැතිකඩ පහ ඉලක්ක තියෙනවානේ මම රෝස මලක් දෙන්න ඕනේ ඒක බලපාන්නේ කාටද මම ඇන්තුලියම් මලක් දෙන්න ඕනේ ඒක බලපාන්නේ කාටද අනේ පැතිකඩ පහ ඔස්සේ අභිමතාර්ථ 17ක ඉලක්ක 169ක් තියෙනවා නේද හරි. ඔන්න ඔය ටික තමයි පුතා තිරසර සංවර්ධනයේ තියෙන්නේ. අපි ගොඩාක් ලොකුවට දැම්මට තිරසර සංවර්ධනයේ ඔය ටික තමයි සාකච්ඡා කරන්නේ. අපි බලමු. තිරසර සංවර්ධනය කියන්නේ නැත්නම් දරණීය සංවර්ධනය කියන්නේ මොකක්ද කියලා. මුලින්ම ඔය මාතෘකාව highlight කරන්න. මේ බලන්න. තිරසර සංවර්ධනය දරණීය සංවර්ධනය යනු අනාගත පරම්පරාවට අන්න එතන highlight කරන්න. අනාගත පරම්පරාවට සම්පත් බුද්ධි විඳීමට ඇති අයිති අහිමි නොකොට වත්මන් පරපුර එය ප්‍රශස්තව සංවර්ධන නැත්නම් භාවිතා කර යුතුය. ඒක. හරිද? එතන ඒක කොටස වැදගත්. ඊට පස්සේ එන්න මම වැදගත් ටික විතරක් කියන්නම්. තිරසර සංවර්ධනයේ හුදෙක්ම යට එන්න සංකල්ප ටිකට හුදෙක්ම යට තියෙන තිරසර සංවර්ධන සංකල්ප. තිරසර සංවර්ධනයේ හුදෙක්ම පරිසර සංරක්ෂණයට පමණක් සීමා නොවූ පටු ලෙස අර්ථ දක්වන ලද පැතිකඩක් නොව. මේ පරිසරයේ පැත්ත විතරක් නෙවෙයි. තුන් පැත්තක් බැලුවා. ආර්ථික සමාජීය පැතිකඩ ඒ තුන් පැත්තම බැලුවා ආර්ථික සංවර්ධනයේ ඉහළ ස්ථාවර ආදායම් ආර්ථික වෘද්ධියක් ගන්න සමාජ සංවර්ධනයේ ප්‍රතිලාභ ලබා ගන්න පරිසර පැත්ත බලන ඒ තුනම නේද පාරිසරික පැත්ත විතරක් නෙවෙයි සමාජීය පැත්ත ආර්ථික පැත්ත ඒ වගේම මේ තුන් පැත්තම ආර්ථික සමාජීය පාරිසරික තුන් පැත්තම බැලුවා පරිසරය කියන පැත්තෙන් විතරක් නෙවෙයි හරිද එහා පැත්තට ආවම වෙනවා තිරසර සංවර්ධනයේ ත්‍රිකෝණය. මේක ත්‍රිකෝණයක් ආකාරයෙන් ඔබට පෙන්වන්න පුළුවන්. සමාජීය ඉඳන් ආර්ථිකයට මේක නොනායතන කියවල සමාජ පැත්තෙන් උඩ ආර්ථික පැත්තට. ආර්ථික පැත්තෙන් ආයි සමාජ. ආයි ආර්ථික සමාජ. මේක නොනායතන ත්‍රිකෝණයක්. සල්ලියනකොට අපි සමාජයට උදව් කරනවා. සමාජයට උදව් කරනකොට පරිසරය රැක ගන්නවා. ආපහු පරිසරය රැකගෙනකොට සල්ලියනවා. සල්ලියනකොට නේද? එහෙම දිගට යනවා. නේද? මේකේ අභිමතාර්ථ 17 දෙන්නේ ඔය සමාජීය අභිමතාර්ථ 1යි සමාජීය දැරිය හැකි අභිමතාර්ථ එතන 4යි 2යි 6යි 6යි 5යි 11යි ඒ ටික එකතු කරාම ඒ කියන්නේ අර ඔක්කොටම එනවා තව කුලකය ඇතුලේ තියෙනවනේ ඒක ගණිතමය කුලකයක් ඒ දෙකම දැම්මම ඕක ඉන්ටර්නෙට් එකේ තිබ්බේ එහෙම මාර්ගම දැම්මා ඒක ගණිතමය කුලකයක් තියෙනවා හරිද ඒතකොට දැන් ওই ටික ඔක්කොම එකතු කරාම 14ට වඩා වැඩියෙන් එනවා නමුත් ඔබ බලන්න ඕක ඇතුලේ සමහරක් ඒවා තියෙනවා දෙකම ඉෂ්ට වෙන්න තියෙනවා ඕක ගණන්කාරයෙක් නම් ටක් ගාලා හදන්න පුළුවන් නේද හරි පැතිකඩයන් තුන තියෙනවා අන්න highlight කරන ආර්ථික පැතිකඩ සමාජ පැතිකඩ පාරිසරික පැතිකඩ ඊට පස්සේ ඉන්න තිරසර සංවර්ධනයේ අරමුණු ටික තියෙනවා ආර්ථික සංවර්ධනයේ නැවත සලකා බැලීම මූලික අවශ්‍යතා ඉටු කර ගැනීම සනීප ආරක්ෂණය සම්පත් ඒ දේවල් වැඩි කරනවා සංරක්ෂණය කරනවා තාක්ෂණය සංවර්ධනය කරනවා ජනගහන මට්ටම වර්ධනය කරනවා ගුණාත්මක පැතිකඩ මිනිසුන්ගේ වර්ධනය කරනවා හරිද හරි මෙන්න මෙතන වැදගත් ස්වභාවික ස්වභාවික ප්‍රාග්ධනය ලෙස සැලකීම තිරසර සංවර්ධනය අවශ්‍ය කරන එක් ප්‍රාග්ධන ස්වරූපයක් ලෙස ස්වභාවික ප්‍රාග්ධනය සැලකෙන අතර ඉන් ප්‍රාග්ධන ස්වරූපයේ භෞතික ප්‍රාග්ධනය මානව ප්‍රාග්ධනය යන දේවලු සලකා බලන්න. ඒ වගේමයි මේකෙදි පුතා ලියන්න තිරසර සංවර්ධනයේ මෙන්න මේ තුන තිරසර සංවර්ධනයේ අභිමතාර්ථ 17යි ඉලක්ක 169යි පැතිකඩ 5යි. ඔතනින් ලියන්න.
ඊට පස්සේ එන 2015 2030 එහා පැත්තේ තිරසර සංවර්ධන 2015 2030 තිරසර සංවර්ධන බලන්න දිලිඳුකම පිටිදැකීම පෘථිවිය ආරක්ෂා කිරීම සහ සැමට සෞභාග්‍ය උදා කිරීම වූ ක්‍රියාකාරී සැලැස්ම වීම 2015 හඳුන්වා දුන් තිරසර සංවර්ධන අභිමතාර්ථ වැදගත් නේද ඒදි පැතිකඩයන් නැත්නම් පුළුල් ශේෂ්ත්‍ර කීයද 5යි මොනවද ජනතාව පෘථිවිය සෞභාග්‍ය සාමය හවුල් කටයුතු නේද හරි ඔය දින තිරසර සංවර්ධනය අභිමතාර්ථ හරි පුතේ කොහොම මෙන්න පාස් පේපර් ප්‍රශ්න 4ක් තියෙනවා හතරෙන් ඔයා මුල් 3 කරන්න බලන්න දැන් පාස් පේපර් ප්‍රශ්න 4න් මුල් 3 කරන්න 23 වෙනි පිටුවේ පැතිකඩ 5 ආයෙත් කියනවා. පැතිකඩ 5 තමයි එහා පැත්තේ තියෙන පුතේ. බලන්න. ජනතාව, පෘථුවිය, සෞභාග්‍ය, සාමය, හවුල් කටයුතු. පැතිකඩ 5. කරන්න බලන්න MCQ ටික MCQ ටික කරන්න අර ඒකේ පළවෙනි එකේ 19ක් කියලා වැදලා තියෙන එක 169ක් මේ පස්වෙනි උත්තරය ඇදලා තියෙන්නේ 2019 ප්‍රශ්නේ ඒක හදාගන්න ඕනේ පස්වෙනි ප්‍රශ්නේ ඉලක්ක තියෙනවා
උත්තර දාන්න ළමයි ඔක්කොම. උත්තර දාන්න ළමයි ඔක්කොම. හොඳයි. මල්ගී කොහොමද 4 වෙනි එක? උත්තරේ නම් හරියයි. යකෝ මං කියලා දෙන්න ඕනේ නැහැ ඔක්කොම 4 වෙනි එකේ උත්තරේ දාන්න. සසින්දි හොඳයි 65. 100. හොඳයි. 53. හොඳයි පුතේ. හරි. හොඳයි. අපි ඒකත් එක්ක සම්බන්ධ වෙමු. පාස් පේපර් මෙතනින් අපි නවත්තනවා අද කොටස. මොකද ඊට පස්සේ තියෙන අපිට ආදායම් ව්‍යාප්තිය පිළිබඳව ආදායම් විෂමතාවය පිළිබඳව ඒකයි දරිද්‍රතාවයයි දෙක එකට යන්නේ පුතේ. දරිද්‍රතාවයේ චුට්ටක් උගන්වලා ඉන්න ඕනේ ඒක උගන්වන්න. ඒකට දරිද්‍රතාවය කියන්නේ ඊළඟ දවසේ පාඩම. දරිද්‍රතාවයේ පුංචි සංකල්පයක් උගන්වලා ඉන්න ඕනේ ආදායම් ව්‍යාප්තිය විෂමතාවය පිළිබඳව පුංචි හැඳින්වීමක් කරන්න. ඩෝලර් සොෆ්ට්වෙයාර් සහ ගිනි සංගුණකයයි පංචමය අපකරණ අනුපාතිකයයි කියන තුනම නිර්මාණ ඒ කියන්නේ දෙකක් නිර්මාණය කරන්න අපි දරිද්‍රතාවය කියන්නේ මොකක්ද කියලා ඉගෙනගෙන ඉන්න ඕනේ. ඒකට අද අපිට මෙච්චරයි කරන්න තියෙන්නේ ධර්මීය සංවර්ධනය විතරයි. සංවර්ධනයේ සංකල්ප ටික ඉවරයි. සංවර්ධනය අපි ඉගෙන ගත්තා. සංවර්ධනය වෙනුම් කරන්නේ කොහොමද? භෞතික ජීවන තත්ත්ව මානව සංවර්ධනය එක ඉගෙන ගත්තා. සංවර්ධනය කියන්නේ වර්ධනයට වඩා එහා ගිය එකක් නේද? එතකොට වර්ධනය කියන්නේ භෞතික පැත්ත විතරයි. සංවර්ධනයේ අනිත් හැම පැත්තම ආවරණය වෙනෝනේ. එහෙනම් හරි. අපි උත්තර ටික බලමු. ගොඩක් අය උත්තර හරි දාලා තියෙනවා. බලන්න. පළවෙනි තිරසර සංවර්ධනයේ 2030 න්‍යාය පත්‍රය අනුව සියලු ජාතීන්ගේ එකඟතාවය පළ කළ තිරසර ඉලක්ක කීයද? 169 මම කො පස්වෙනි උත්තරේ හදාගන්න කියලා. ගොඩක් ළමයි හරි. උත්තරේ අංක 5 69. 169. දෙක මානව සංවර්ධන දර්ශකයේ සංරචකයක් වෙන්නේ. ඌණ සේවා නියුක්තිය නෑ. දෛනික ප්‍රෝටීන් නම්බර් නෑ. මොකක්ද තියෙන්නේ? උපදේදී ආයු අපේක්ෂාව. ආර්ථික සංවර්ධනය යනු මොකක්ද උත්තරේ? උත්තර අංක 2 දෙක සහ පහ. උත්තර දෙකම ගන්න පුළුවන්. දෙකක් පුළුවන්, පහක් පුළුවන්. හරිද? ආර්ථික වෘද්ධිය සමග නිමෝම බෙදී යාමේ ආර්ථිකයේ ව්‍යුහමය සිදුවීමක් වෙන්න ඕන කියන එකක් තියෙනවා. ඒ වගේම ජනගහනය තුල ආදායම් ව්‍යාප්තියේ විෂමතාවය ඉවත් කරලීම කියන උත්තරෙත් ගන්න පුළුවන්. 2යි 5යි දෙකම ගහපු ළමයි ගොඩක් අය දෙක ගහලා තිනවා. දෙක හරි. හරි. ඔච්චර තමයි ලොරන්ස් වක්‍රය කියලා දෙන්න බෑනේ දැන්.
ඒක සංවර්ධනය තුළනේ. ඒතකොට අද ඉතා විශාල ප්‍රමාණයක් කරා ඔයගොල්ලෝ නොහිතුවට සම්පූර්ණව පාඩමේ කොටස් 4නේ. ඔන්න කොටස් 4න් දැන් දෙකක් ඉවරයි. හොඳේ. වර්ධනය ඉවරයි. සංවර්ධනය ඉවරයි. හරිද? දැන් තියෙන්නේ තව දෙකයි. දරිද්‍රතාවයයි ජනගහනය. මේ දෙක ඉවරනාට පස්සේ මම ඔයගොල්ලන්ට තියරි ඉවරයි. හොඳේ. ඔය දෙක ඉවරනාට පස්සේ තියරි අවසන් කරනවා. මම තියරි හිමින් ගියේ කාලය තියෙනින්ද මේ දරිද්‍රතාවය වගේ පාඩම මේක ආපහු රිවිෂන් පාඩමක් විදියට එන්නේ නැහැ. පේපර්ස් පාඩමක් පේපර් වලින් කරන එකක් විදියට එන්නේ. ඒ නිසා මම හිමින් ගියේ කොටසකට එක දවසක් වගේ ආයක මේ කොටසක් වගේ වෙන් කරලා. ඒතර දරිද්‍රතාවය සහ ජනගහනය. ඊට පස්සේ මේ ඉරිදා පන්තිය තුල මම ඔයගොල්ලන්ට දීලා ඇති මේ ජාතික ගිණුම් සහ සාරාර්ථිකය කියන දෙකම නේ දෙක නේ රිවිෂන් එක ටියුට් එක sorry නිෂ්පාදන පිරිවැයයි මේ සාරාර්ථිකය නිෂ්පාදන පිරිවැයට අදාළව රෙකෝඩ් ටික මම දානවා හොඳේ නිෂ්පාදන පිරිවැයට අදාළව රෙකෝඩ් ටික දානවා සාරාර්ථිකය නැවත සාකච්ඡා කිරීමක් කරනවා හොඳේ දැන් මම එතන නිෂ්පාදන පිරිවැය දැන් මේ ළමයි කීප දෙනෙක් නිෂ්පාදන පිරිවැය ආපහු සැරයක් කරන්න කියලා කිව්වා. මම තියරි කරන ගමන් ඒ තියරි රෙකෝඩ් ටික 23 22 ටිකක් දැම්මා. හැබැයි දැන් 21 මං ගාව තියෙනනේ පරණ රිවිෂන් එක. ඒ රිවිෂන් එකේ තියෙන රෙකෝඩ් ටික ළමයිට දෙනවා. දැන් ඔයගොල්ලන්ට පුරවන්න පුළුවන්. තේරෙනවද? ඔයගොල්ලන්ට ඒක පුරවන්න එකක් නැති හින්දානේ මං දුන්නේ. ඒතකොට හැමෝටම ආපහු මතක් වීමක් වෙනවා. ඒක 아무තු පොස්ට් එකක් යනවා. මගේ අතින් ඒක ගියාට මම ඒක දුන්නේ. ආපහු ඔයගොල්ලන්ට මතක් වෙනවා. ඒ නිෂ්පාදන පිරිවැය ප්‍රශ්න ඔයගොල්ලෝ විභාගයට ලියන්න ඕනේ කියන හින්දායි මම ඔයගොල්ලන්ට දුන්නේ. හරිද? ඒ අදාළ රෙකෝඩ් ටික මම හෙට ඉඳන් හෙට නෙවෙයි. සිකුරාදා නෙවෙයි සෙනසුරාදා ඉඳන් මම ගෲප් එකට දානවා. නිෂ්පාදන පිරිවැය එකේ පළවෙනි කොටස දෙවෙනි කොටස තියරි එක රිවිෂන් එක ඒ සියල්ලම දානවා. ඒක බලලා නෝට් එක පුරවනවා. හරිද? ඊට පස්සේ සාරාර්ථිකය මම පටන් ගන්නවා. මේ සාරාර්ථික රිවිෂන් කොටස පටන් ගන්නවා මේ සතියේ ක්ලාස් එකේ අපේ ඉරිදා ක්ලාස් එකේ නේද ඉරිදා සමහරක් වෙලාවට ඔයගොල්ලන්ට ඉරිදා හවස 7ට පන්තිය වැටෙන්නේ සමහරක් වෙලාවට නෙවෙයි බොහෝ දුරට ඉරිදා හවස 7ට මට රිසර්ච් එකේ මීටින් එක තියෙනවා ඉරිදා මැඩම් දාලා ඒ හින්දා ඉරිදා හවස 7ට පටන් ගන්නෙ ඉරිදා හවස 7ට පටන් අරගෙන තමයි සාරාර්ථික යන්නේ සාරාර්ථිකේ තේරුම් නැති ළමයි මුල ඉඳන් ආපහු සාරාර්ථිකේ ඉගෙන ගන්න මේ සතියේ ඉරිදා 7 පන්තියට සම්බන්ධ වෙන්නේ හරිද එතකොට සාරාර්ථිකයේ දැනට ප්‍රශ්න තියෙන අය තියරි රෙකෝඩ් ටික ඕන මම දෙන්න නැවතත් තියරි පොඩ්ඩක් බලාගෙන ඉන්න. එතකොට ඔබට ඉතාමත් හොඳයි. දැන් අමතක වෙන්න බෑ. ළඟදී කර පාඩමින් අමතක වෙන්න බෑනේ. ටක් ගාලා ආපහු සැරයක් කරනකොට මතක් වීමක් වෙනවා. එතකොට මුදල් ඉවරයි, ඒක ඉවරයි, ඒ ටික සියල්ලම ඉවරයි. මම ඔබට උගන්වන්නේ තව තියරි පාඩම් දෙකක් සහ එක රිවිෂන් පාඩමක් ඉතුරු වෙලා තිනවා. වර්ධනයේ මේ රාජ්‍ය ආර්ථිකය සහ විදේශ වෙළඳාම කියන දෙකම එකට හදපු ටියුට් එක. ඒතර මේ දෙක විතරයි මම ඔබට තව ගණන්න තියෙන්නේ ටියුට් එකයි දෙන්න තියෙන්නේ ඊට පස්සේ මම ඔයාලට ආපහු ටියුට් දෙන්නේ නැහැ ඊට පස්සේ ආපහු ඔයාට මගෙන් ටියුට් හම්බෙන්නේ නැහැ පේපර්ස් තමයි හම්බෙන්නේ තව එක ටියුට් එකයි ඕගොල්ලන්ට මට දෙන්න තියෙන්නේ හරිද ඒකට සම්පූර්ණම මට මගේ අතින් වෙන තියෙන දේවල් ටික මම හිතන්නේ කරා පරිමේම කරා ඒ ටික මම ලබා දෙන්නදී ලබන පාර ඒ ටියුට් එක දුන්නාට පස්සේ රාජ්‍ය ආර්ථිකය සහ සංවර්ධනය මට ඒක ටියුට් දෙකකට මාස දෙකකට දෙන්න තිබ්බා මම එහෙම දෙන්න කැමති නෑ වැඩක් නෑ කොහොමද එහෙම ඕනකමක් නෑ මට ඒක වෙනුවට පේපර් ටියුට් එක සහ ඔයගොල්ලන්ට වෙන දැන පොස්ට් එක මම ආවරණය කරලා තියෙන්නේ ඒ ටික හදාලා හදලා දෙන්න එහෙනම් සංවර්ධනය කොටස ආපහු පොඩ්ඩක් බලන්න නොබල ඉන්න සංවර්ධනය බලන්න අපි නැවතත් හම්බෙමු ඉරිදා රාත්‍රී 7ට එහෙනම් හැමෝටම මෙතෙක් උත්සාහයි ඒ පිටේ වලසමින් ඉන්න සංවර්ධනය බලන්න හරිද